ගුවන් ක්‍රීඩාලෝලයේ රසික රසිකාවයන් සියලු දෙනාම පිළිගන්නවා කොළඹ රාජකීය ක්‍රීඩා සංකීර්ණයට මයිලෝ පිළිමලුන් පිටු දැකීමේ සභාපති කුසලානේ අවසන් මහා තරඟය තවත් ස්වල්ප මොහොතකින් මෙහිදී ආරම්භ වීමට සූදානම්. ඉතාමත් වැදගත් තරඟයක් අද අවසන් තරඟය සඳහා සහභාගී වන්නේ කොළඹ නාලන්දා විද්‍යාලයත් නුගේගොඩ සාන්ත ජෝන් විද්‍යාලයත් මාත් සමග විස්තර විචාර සඳහා මේ අවස්ථාව එකතු වෙනවා සාජිත් නස්මි. ආයුබෝවන් සාජිත්. ආයුබෝවන් ශරුක. කොළඹ නාලන්දා විද්‍යාලයේ සහ සාන්ත ජෝන් විද්‍යාලය අතර තරඟය මයිලෝ පිළිමලුන් පිටු දැකීමේ සභාපති කුසලාන අවසන් මහා තරඟයත් සමගයි මේ ඔබ මේ එක්ව සිටින්නේ. අදින ඉතාමත් එතරම් හොඳ කාලගුණයක් තියෙන දවසක් නම් නෙමෙයි ඊයේ දිනේදී තිබූ කාලගුණ විපර්යාසත් සමගින් අද දවස පොඩ්ඩක් වෙනස් වෙලා තිබෙනවා. නමුත් තව සුළු මොහොතකින් තරඟය ආරම්භ වීමට නිමිතයි කොළඹ රාජකීය ක්‍රීඩා සංකීර්ණයේ සිට ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා වෙබ් අඩවිය thepapare.com තුලින් අප සූදානම් ඔබට මෙම තරඟයේ සජීව විකාශය ලබා ගෙනෙන්නට. ඉතින් ශනුක කොහොමද අද දිනේ තත්ත්වය ගැන කිව්වොත්? පදිනේ තත්ත්වය ගැන කිව්වොත් බලාකුළු වලින් බර අහසක් තමයි තිබෙන්නේ. මොකද මේ අවස්ථාව තිබෙන මේ අයහපත් කාලගුණත් එක්ක ඒ වගේම ඔබට පේනවා ඇති සෙසුන්සක 29ක පමණ උෂ්ණත්වයක් තමයි තිබෙන්නේ. ක්‍රීඩා කරන්නටම සෑහෙන උචිත කාලගුණයක් කියන පුළුවන් සාජිත්. සුළඟේ වේගයත් විතරම බලපාන ගන්නේ නැහැ මේ ක්‍රීඩාවකට. නමුත් උරුගුවනේ පන්දුව පා කරමින් ක්‍රීඩා කරනවා නම් ඉතාමත් කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳින් සුළඟේ වේගය නිරීක්ෂණය කරමින් ක්‍රීඩා කළ යුතුයි අනිවාර්යෙන්ම. ඉතින් අපිට මේ මොහොතේ පෙරෙන්නට තිබෙනවා කණ්ඩායම් දෙකම සූදානම් තරඟය ආරම්භ කිරීමට ක්‍රීඩාංගණය තුළට ඒමට. ඉතින් සුළඟේ වේගය නම් මදක් වැඩි වගේ තමයි පෙනෙන්නේ. මොකද දෙපැත්ත තියෙන කොඩි කණු දෙස බැලුවම විට හැම වෙලෙම කොඩි කණු ලෙල දෙමින්මයි තිබෙන්නේ ශනුක. ඉතින් බලමු මොන වගේ තරඟයක් එයිද කියලා. ඔබ කිව්වත් වගේ උඩුගුවනේ පාකර යන පන්දුවේ තමයි මේක සෑහෙන බලපාන්නේ. අපි බලමු කොහොම තත්ත්වයක් උදා වේද කියලා. ඊට පෙර ආතුව එනම් අපි කණ්ඩායම් දෙක ටෙපරාතෝ අපි නම් කණ්ඩායම් දෙක හඳුනාගමු. නාලන්ද විද්‍යාලයේ කණ්ඩායමේ ආරම්භක 15 දෙනා සත්මික ප්‍රියසංක නිපුන් තිලින මති ශාලහකෝන් මනු ජාලහකෝන් මනුද තෝමස් අශේන් නානායකාර තිනුල ලොනෙත් අසල අබේවර්ධන සෞම්‍ය දිසානායක චනුක දිලක්ෂණ ලක්ෂාන් මදුසංක දුලිප් සංජීව දේශාන් අලහකෝන් අවිෂ්ක සමරතුංග නුවින් වීරසේකර තමයි නාලන්දා විද්‍යාලයේ ආරම්භක ක්‍රීඩකයන් 15 දෙනා. ඒ සමගින් ඔවුන්ගේ අනෙක් ක්‍රීඩකයන් ෂෙහාන් සංකල්ප මිනුත් මන්සන්ද යොහාන් පෙරේරා ඉඳුනිල් තරින්ද සුපුල් අමන්ත සසුම් අක්ෂන්ත දිනුර මෙන්ඩිස් සෙනෝත් සොයිසා බුජිත ලොකු කටගොඩ වනුජ යසත්. ඉතින් ඒ සමගින් ශනුක. ඔව් මේ තමයි සාන්ත ජෝන් විද්‍යාලයේ ආරම්භක 15 දෙනා. තරුදු නිරෝෂණ අමිල වණිගසූරිය නිසල් සිල්වා වර්ණ ෆොන්සේකා තනුජ හංසක චමිඳු මිහිරන් අමින්ද ප්‍රබෝධ මනිත් කරුණානායක නිමන්ත පෙරේරා පසිඳු ලක්ෂිත අයන්ත ජාලියගොඩ ජනිත් දයාරත්න කලිඳු මිහිරංග කෙවින් සන්තුෂ් සහ දුෂාන් නිමන්ත. අතිරේක ක්‍රීඩකයන් වශයෙන් උදාරා බේකෝන් සාරංග සුදුසිංහ දුලාශි ගමගේ ප්‍රමෝද් ගුණසිංහ පූර්ණ දසනායක උමේෂ් සචින්ද සහ ඔෂද නවෝත් සහභාගී වෙනවා තරඟයට. ඉතාමත් හොඳ තරඟයක් අපට බලා ගැනීමට පුළුවන් අනිවාර්යෙන්ම. ඒ සමගින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ සාන්ත ජෝන් විද්‍යාලයේ ගිය සතියේදී ක්‍රීඩා කළේ මාතලේ සාන්ත තෝමස් විද්‍යාලයත් සාන්ත තෝමස් විද්‍යාලයට එරෙහිව. නමුත් එහි විශේෂ කරුණ වන්නේ මාතලේ සාන්ත තෝමස් විද්‍යාලය පසුගිය වසරේ මෙම තරඟාවලියේ අනුශූරයින්. ඉතින් එම තරඟ එම කණ්ඩායමට එරෙහිව ඔවුන් ලකුණු 29.5 වශයෙන් අතිවිශිෂ්ට තරඟයේ ජයග්‍රහණය කරනවා. ඒ වගේම තමයි නාලන්දා විද්‍යාලය සහ සුමංගල විද්‍යාලය පානදුර ශ්‍රී සුමංගල විද්‍යාලයට එරෙහිව තරඟෙන් ලකුණු 22.8 වශයෙන් නාලන්දා විද්‍යාලයේ ජයග්‍රහණ සමත්වය තිබෙනවා. ඉතින් මේ කණ්ඩායම් දෙක උරිනුර ගැටෙන අද දිනය ඉතාමත් උත්කර්ෂවත් වනු ඇති නොව අනුමානයි. ඔව් තරඟය ආරම්භ වීමට තවත් මිනිත්තු කිහිපයක් පමණයි තිබෙන්නේ. අපි මද විරාමයකට ගිහිල්ලා නැවතත් තරඟය සමග සම්බන්ධ වෙමු. රසයකට චේන්ජ් වෙන්න.
කිසි ගැම්මක් නෑ. පදම පරක්කුයි. සුමීරි පානේ පදමට ගහලා දවස පුරා ගතට දැනෙන මිහිරක් බුබුදා. හොඳම මැලිබන්තේ. කහට පදම නියමෙට රස සමග මුසුණා. මැලිබන්තේ එක්ක අපේ දවස රස වුණා. පදම වරුනේ. කහට පදම නියමෙට රස සමග මුසුණා. මැලිබන්තේ පදමට කහට. I have news. Let's meet. To be a man is to sweat for every last inch of it. The harder you push yourself, the louder your body will protest. From sweat to grease, grease to dandruff. Fight back with Clear Men, 2 times the fighting power of ordinary shampoos. Beat grease, beat dandruff. Unbeatable performance for the unbeatable man. Power through the odds. Clear, zero dandruff, nothing to hide. Sri Lankika Samage Therima, no limit. Then Goldio body spray. Hatunwa den alut malut madili hatragin. Blaze, challenge, storm saha rave. Adama try karanna. Goldio body spray. Pevisi hatrapura. When she's special, she's not just a girlfriend. She is your sweetheart. When you feel it, you don't just call it sunshine. You call it warmth. When you reveal your deepest emotions, it's not just art, it's freedom. And when its essence is premium cocoa butter, it's not just chocolate, it's Ravello. Chocolate so special, you call it Ravello. Drift in search of happiness. Fashion inspired by emotion. Glitz, the fashion destination. I start each day with a dream to win. Training, working hard, rain. How strong the other team is, nothing can stop me. Nourishing Milo with its unique combination of chocolate, malted barley and B vitamins, together with the goodness of milk, brings out the winner in you. Milo, fueling the winning spirit. Nestle, good food, good life. Are you or someone you care about prone to heart-related illnesses? You can now rest easy with AvidHeart. AvidHeart lets you get a medical-grade EKG anywhere, anytime. Save a life and give yourself or loved ones peace of mind. Approved by the National Medicines Regulatory Authority. AvidHeart, heart health at your fingertips. Purchase your AvidHeart device today for just 23,990 rupees and get a free My Doctor Couples package. Available at selected Dialogue customer care centers island-wide. Dialogue, the future today. Maliban yapos, milk rasa ek na change win. Kisi gammak ne, padma parakku ei. Sumiri paane, padmata gahala. Davas pura gatata denena mihirak bubuda. Hondama malibante. Kahata padma niyameta rasa samagamu suna. Malibante ekka ape davas rasa una. Padma varune. Padma niyameta rasa samagamu suna. Malibante padmata kahata. Sri Lankika Samage Therima, no limit. Stumble upon a surprise. Fashion inspired by emotion. Glitz, the fashion destination. I start each day with a dream to win. Training, working hard, rain.
how strong the other team is, nothing can stop me. Nourishing Milo with its unique combination of chocolate, malted barley and B vitamins, together with the goodness of milk, brings out the winner in you. Milo, fueling the winning spirit. Nestle. ඔබ නැවතත් කොළඹ රාජකීය ක්‍රීඩා සංකීර්ණයට මයිලෝ සභාපති කුසලාන පිළිමලුන් පිටු දැකීමේ අවසන් මහ තරඟය ThePapare.com සජීවී විකාශය සමගයි ඔබ අප මේ සම්බන්ධ වන්නේ. කොළඹ නාලන්දා විද්‍යාලයත් සාන්ත ජෝන් විද්‍යාලයත් අද මෙහිදී තරඟ වදින්න සූදානම්. කණ්ඩායම් දෙකම දැන් පිටියට අවතින්නලා තිබෙනවා. ඔබට පේන්නේ නැති කණ්ඩායම් දෙකේ මේ සමායන කණ්ඩායම් දෙකේ මේ ක්‍රීඩා ලෝලින් අපගේ මෙම ක්‍රීඩාංගණයේ දෙපැත්තෙම සිටි තමත් හොඳින් තමන්ගේ පාසල් වෙත ඔවුන්ව දිරිගන්නවන්නට ඔවුන්ගේ පාසලේ නම කියමින් කෑකෝ ගසමින් ඔවුන්ට දිරිගන්නීමට උත්සාහ දරන ආකාරය. ඉතින් මයිලෝ සභාපති කුසලාන පිළිමන පිටු දැකීමේ අවසන් මහා තරඟය. ඉතින් තව සුළු මොහොතකින් ආරම්භ වීම නිමිතයි ශාන්ත ජෝන් විද්‍යාලය සහ නාලන්දා විද්‍යාලයද තරඟය. ඉතින් මෙම තරඟයේ විනිශ්චයකරුවන් දීපාල් පුණ්‍යවර්ධන ප්‍රධාන විනිශ්චයකරු ලෙස කටයුතු කරනවා ඇති. ඒත් සමගින් ප්‍රදීප් ඉන්දික සමගින් කාමිල් හාජි තරඟයේ දෙපස තරඟයේ ක්‍රීඩාංගණයේ දෙපස සිටමින් ඔහුට සහාය වීමට සූදානම්. ඉතින් මට පෙනෙන ආකාරයට නාලන්දා විද්‍යාලයේ සූදානම් පන්දුව මුලින්ම ශාන්ත ජෝන් විද්‍යාලයට පිරිනමනට සූදානම් වන ආකාරය. ඉතින් ශාන්ත ජෝන් විද්‍යාලයේ නායකයා ගැන විශේෂයෙන් මතක් කළ යුතුයි අමින්ද ප්‍රබෝධ. පසුගිය තරඟයේ ඉතාමත් විශේෂ ලෙස කැපී පෙනුණා. ඔහුගේ ක්‍රීඩා විලාසය ඉතාමත් වෙනස්, ෆ්ලැන්ක් ක්‍රීඩකයා. ඔහු තමන්ට අවශ්‍ය කරන ආකාරයෙන් තමන්ට ඉතමත් වෙනස් ක්‍රීඩා විලාශයක් ඇති ක්‍රීඩක කියොත් මා වරත් නිවැරදි ශනුක. ඔව් කණ්ඩායම් දෙකම දැන් සූදානම් පිටියේදී තිරේ වම් මත පසින් ඔබ දකින්නේ ශාන්ත ජෝන් විද්‍යාල, තිරේ දකුණු අත පසින් ඒ නාලන්දා විද්‍යාලය. නාලන්දා විද්‍යාලය අතයි පන්දු තිබෙන්නේ. තවත් ඉතා සුළු මොහොතකින් මිනිසකරුගේ විසිල්හඬත් සමග තරඟය ආරම්භ වීමට සූදානම්. චනුක දිලක්ෂණ සූදානම් පන්දුවට ප්‍රථමයෙන් පාපහාර එල්ල කර ශාන්ත ජෝන් විදුහල වෙත පන්දුව පිරිනමන්නට. ඉතින් දැන් අවසන් මහා තරඟයේ ප්‍රථම සංඥාව විනිසුරු තුමන් විසින් තමත් හොඳ පාපහාරක් කියන්න පුළුවන්. අංක 8 ක්‍රීඩකයා අතරපත් උනේ පන්දුව වරුණ ෆොන්සේකා. තමත් හොඳින් පන්දු රැගත්ත. මෙන්න පන්දු පහර එල්ල වෙනවා නාලන්ද විද්‍යාල දෙසට. ඉතාමත් හොඳින් පහරක් එල්ල කරා. නමුත් ඔවුන්ට එම පන්දුව ඉතාමත් හොඳින් ග්‍රහණය කරගන්න ලැබෙන්නේ නැහැ. නමුත් නැවතත් පන්දුවට පාපහාර එල්ල කරමින් තමන්ගේ අඩවියෙන් එපිටින් ක්‍රීඩා කරන තමයි නාලන්ද විද්‍යාල ක්‍රීඩකයන් මේ මොහොතේදී ක්‍රියා කළේ. උත්සාහය දරුවා. නමුත් සාර්ථකුනේ නැහැ. මොකද ශාන්ත ජෝන් විද්‍යාලයේ පිරිනේ නැවතත් නාලන්ද විද්‍යාලයට එල්ල කරමින්ම පන්දුවේ වාසිය නැවතත් ශාන්ත ජෝන් විදුහල අතර ලබා දෙනවා විනිසුරුතුමන්. ප්‍රථමයෙන් එම ස්ථානයේ සිදු වූ අත්වැරදීම සිදු වූ ස්ථානයේ නොවුන් සූදානම් පන්දුව ලබා ගන්නට. විනිසුරුතුමන් එම ස්ථානයේදී ඉල්ලා සිටිනවා ඔබට කුමන ස්ථානයේ සිටද පන්දුව නැවතත් අවශ්‍ය වන්නේ කියලා. ඉතින් ශාන්ත ජෝන් විදුහල ඉල්ලා සිටිනවා දවල් රේඛාවට ආසන්නම ස්ථානයෙන් ලබා දෙන්න කියලා. ඉතින් දැන් ශ්‍රම අවස්ථාවක්. ශාන්ත ජෝන් විදුහල අත තමයි මේ මොහොතේදී පන්දුව තිබෙන්නේ. නිමන්ත පෙරේරා සූදානම් ශ්‍රම අවස්ථාවෙන් පන්දුව එළියටගෙන මෙම කාර්යය මෙම සිදුවීම උත්සාහක දිනුමක් වශයෙන් වෙනස් කරගන්නට ඔවුන්ට හැකි වේවාද කියයි බලමු. අපි බලමු ශාන්ත ජෝන් විදුහලට හැකි වේවිද කියලා මේ අවස්ථාව සාර්ථක කරගන්නට. මෙන්න නැවතත් නිමන්ත පෙරේරා. කලින්ද මිහිරංග පන්දුවත් සමග ඉදිරියට යනවා. හොඳ ආරක්ෂණයක් ශාන්ත නාලන්ද විදුහලෙන්. ශාන්ත ජෝන් විදුහල නැවතත් ඇදී යනවා උත්සාහක දිනුමක්ද. නමුත් විනිසුරුතුමන් කිසිම වෙනසක් පෙන්වන්නේ නැහැ. ඔහු එම වෙලාවේ තරඟය ආරම්භ කරේ නැහැ. නමුත් නිමන්ත පෙරේරා පන්දුව රැගෙන දිව ගියා දවල් රේඛාව ළඟටම. අසාර්ථකයි
නැවතත් පන්දුව සාන්ත ජෝනි දොලත හොඳින් එම ක්‍රීඩකයාව මෙල්ල කරනවා නාලන්ද විද්‍යාලයේ එම ක්‍රීඩකයා වරුණ ෆොන්සේකා තවමත් පන්දුව සාන්ත ජෝනි දොල අතර පික් ඇන් ගෝ ලෙස තමයි ඔවුන් මෙම ක්‍රියාපටිපාටිය හඳුන්වන්නේ තමන්ගේ ඉදිරිපෙළේ ශක්තිමත් භාවය තවමත් හොඳින් උළුපා දක්වන තමයි හොඳ උත්සාහක දිනුමක් වාර්තා කරනවා සාන්ත ජෝන් විදුහලේ මොහොතේදී මම හිතන්නේ අංක 8 ක්‍රීඩකයා විය යුතුයි වරුණ ෆොන්සේකා ක්‍රීඩකයා ඉතාමත් හොඳ උත්සාහක දිනුමක් අවස්ථාවේදී සාන්ත ජෝන් විද්‍යාලයෙන් පීඩණය තරඟ ආරම්භයේදීම නාලන්ද විද්‍යාලයට පිරිනමනවා මේක මේ තමයි අත්‍යවශ්‍යම සිදුවියුත් ප්‍රවර්තනය සාර්ථක කර ගැනීමට සාන්ත ජෝන් විදුහලේ ක්‍රීඩකයා සූදානම් වන ආකාරයට දක්න ලැබෙන්නේ නායක අමින්ද ප්‍රබෝධ සූදානම් ප්‍රවර්තනය සාර්ථක කර ගන්නට නමුත් මෙතන ප්‍රශ්නේ තිබෙන්නේ සුළඟේ වේගය සහ සුළඟේ දිශාව ඔහු මේ මොහොතේදී සුළඟේ දිශාවට විරුද්ධ දිශාවට තමයි පන්දුවට පාපහරෙල්ල කරන්නේ අපි බලමු සාන්ත ජෝන් විද්‍යාලයේ නායකයාගේ උත්සාහය සාර්ථක වේවිද කියලා කෙසේ හෝ තරඟේ විනාඩි 5ක් යනට ප්‍රථම තරඟේ අනසක තමන් යටත ගන්නද සාන්ත ජෝන් විද්‍යාලය සමත් වුණා මෙන්න අසාර්ථක පාපහරක අවස්ථාවේදී එල්ලේ නිසි ආකාරව ලබා ගත්තේ නැහැ ඒ සමගින් සුළඟේ වේගයත් සමගින් ඔහු විරුද්ධ දිශාවට එල්ල කිරීමට ගත්තේ තීරණය වැරදුනා කිව්වොත් මාන වඩා නිවැරදි ශනුක නැවතත් නාලන්ද විදුහල සූදානම් පන්දු නැවතත් සාන්ත ජෝන් විදුහල අතර පිරිනමන්නට නලන්ද විද්‍යාලයේ යම් තක් දුරකට පසුබැසීමකට ලක් වූ අනුමානයි නොඅනුමානයි ඒ උත්සාහ දීම සමගින් අපි බලමු කෙසේ වුණ තමන්ගේ කුසලතා පෙන්වාවිද කියලා අනිවාර්යයෙන් සමගින් තරඟයේ ආරම්භ වූ මොහොත පටන් පීඩණය පුලුවන් තරම් ශාන්ත ජෝන් විදුහල බලන්නේ නාලන්ද විදුහල අතරම තබන්නට ඒතොර තමයි අවසන් මහා තරඟයක එම හොඳම අවස්ථාවන් ඔවුන්ට උකහා ගන්නට පුළුවන් මේ වගේ අවස්ථාවන් වලින් ලයින් අවුට් අවස්ථාවක් ශාන්ත ජෝන් විදුහලත් තමයි පන්දුව තිබෙන්නේ අමිල වනික සූර්ය සූදානම් පන්දුව ක්‍රීඩාංගණය තුලට යැවීමට ඔව් හොඳ පන්දුව කිරීමක් ඒ වගේම හොඳ රැකගත්තා ශාන්ත ජෝන් විද්‍යාලේ නැවතත් සාන්ත ජෝන් ඉදිරිපෙළ ඉතාමත් හොඳින් එම ස්ථානයේදී ආරක්ෂා දරුවා තවත් හොඳින් පන්දුවට පාපහරෙල්ල කරමින් පන්දුව පසුපස දුවන්නට තමයි සාන්ත ජෝන් විදුහලේ මොහොතේදී ක්‍රියා කරන්නේ නමුත් ඔවුන්ට වේගය එතරම් වේගයක් හම්බ වෙන්නේ නැහැ නමුත් ඔවුන් මේ මොහොතේ ක්‍රීඩා කරන්නේ සාන්ත ජෝන් විදුහල නාලන්ද විදුහල ක්‍රීඩා කරන අන්තයේදී පන්දුව නැවතත් සාන්ත ජෝන් විදුහල අතට පන්දුවේ වාසියක් විනිසුතුමන් තිරණය කරන සාන්ත ජෝන් විදුහල අතට තබන්නට නැවතත් ෆ්ලයි ඔෆ් ක්‍රීඩකයා චමින්දු මිහිරන් ඔව් හොඳින් මෙල්ල කරනවා නාලන්ද විදුහලේ ක්‍රීඩකින් නාලන්ද විදුහලේ ක්‍රීඩකින් ඉතාමත් හොඳින් තමන්ගේ ආරක්ෂක වේල්ල තර කරගෙන සිටින ආකාරයක් තමයි පෙනෙන්නේ ඔවුන් තරමක් ශරීර ප්‍රමාණය තරමක් විශාලයි නමුත් හොඳ ආරක්ෂණයක් කරනවා සමහර ස්ථානවලදී ඔවුන්ගේ අතින් යම් යම් පසුබෑම් අතපසුවීම් සිදු වුණත් මේ මොහොතේදී ඉතාමත් හොඳින් තම ආරක්ෂක වේල තර කරගෙන සිටින ආකාරය තමයි පෙනියන්නේ මෙන්න සාන්ත ජෝන් විද්‍යාලය පන්දුව රැගෙන ඉදිරියට යාමට උත්සාහය දරන පසුපෙලින් වැඩක් ගැනීම තමයි මේ මොහොතේදී කොම ක්‍රීඩකයා බලන්නේ තවත් ලයින් අවුට් අවස්ථාවක් එතරම් හොඳ දෙයක් නෑ මේ මොහොතේ උකරේ ඔහුට තිබුණා ඔහුගේ දකුණු අත පැත්තෙන් පසුබෙලට පන්දුව යොමු කරන්න නමුත් ඔහු හිතුවා වම් අත පැත්තෙන් ඔහුට ගියොත් ලෙහෙසි වෙයි කියලා නමුත් ඔවුන්ට අවසානයේදී සිදු වුණා මේ ආකාරයට ලයින් අවුට් අවස්ථාවකින් පන්දුව නාලන්ද විදුහල අතර ලබා දෙන්නට එන නාලන්ද විද්‍යාලයේ පන්දුව තමත ඔවුන්ගේ සීමාවේ සිටින්නේ එතරම් හොඳ පන්දු පහරක් නොවේ අවස්ථාවේදී නැවතත් සාන්ත ජෝන් විද්‍යාලයට පන්දු පිරිනැමුවා මම මුලින් කීවා කර නාලන්දා විද්‍යාලය පන්දුවල පාපහර එල්ල කරනවා නම් මේ වගේ අවස්ථාවකදී ඔවුන්
සුළඟට විරුද්ධ දිශාවට තමයි පාපහරෙල කරන්නේ. ඒ ඉතාමත් හොඳ අදහසක් නන්නේ. මොකද ඔහු හිතන එම ක්‍රීඩකයා හිතන තරම් දුරට පන්දුව ඉපිල්ලී යන්නේ නැහැ. නමුත් සාන්ත ජෝන් විදුහල සුළඟේ වේගය ඉතාමත් හොඳින් භාවිතා කරමින් ක්‍රීඩා කරන ආකාරය තමයි පෙනී යන්නේ. සුළඟත් සමග ක්‍රීඩා කරන සාන්ත ජෝන් විද්‍යාලයට, සුළඟට එරෙහිව ක්‍රීඩා කරන නාලන්ද විද්‍යාලයට මෙන්න ස්ක්‍රම් අවස්ථාව. සාන්ත ජෝන් විද්‍යාලය අතේ පන්දුව තිබෙන්නේ තවත් උත්සාහයකට. නිමන්ත පෙරේරා නැවතත් පන්දුවත් සමගින් හොඳ දෙයක් නම් නෙමෙයි මේ අවස්ථාවේ හොර තිබුණා. පසුබල සමගින් පන්දුව ඉදිරියට ගෙනෙන්නට ඔහු නමුතර අවශ්‍ය වුණා. ෂෝට් සයිඩ් එහෙම නැත්නම් ස්ක්‍රම් එකෙන් අනෙක් අන්තයෙන් ක්‍රීඩා කරන්නට නැවතත් මේ අංක 8 ක්‍රීඩකයා වරුණ ෆොන්සේකා වේගින් ඉදිරිය දෙනවා. එතරම් සාර්ථක නැහැ. බලවත් ඉදිරි පෙළ සාන්ත ජෝන් විදුහල තවත් උත්සාහ දිනුමක් ලෙස වාර්තා කරන්න සමත් වෙයිද? තරගයේ 9 වන විනාඩියේදී සාර්ථකයි මේ අවස්ථාවේ දෙවන උත්සාහක දිනුම සාන්ත ජෝන් විද්‍යාලයට. ඉතාමත් හොඳින් ඔවුන් මේ අවස්ථාවේදී ක්‍රීඩා කරන යම්තක් පොඩි පොඩි අත්පසුවීම් තිබුණා. ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා. උත්සාහක දිනුම් දෙකක් වාර්තා කරන්න සමත් වෙනවා පළවෙනි මිනිත්තු 10 ඇතුළතම. අංක 8 ක්‍රීඩකයා වරුණ ෆොන්සේකා ඔහු එම ස්ථානයේදී පන්දුවත් රැගෙන ඉදිරියට ගියා කර ඉතාමත් අලංකාරයි ශනුක. ඔහු ඔහුගේ ශරීර ප්‍රමාණය වගේම ඔහුගේ ශරීර ශක්තිය විදහා පාමින් සාන්ත සමවෙන්න නාලන්දා විදුහලේ ඉදිරි පෙළේ ශක්තිය අඩාල කළ ආකාරයට පෙනී යන නැවතත් නායක අමින්ද ප්‍රබෝධ සූදානම් ප්‍රවර්තනය එල කරන්නට සාර්ථක වේද? මේ මොහොතේ ඔහු එල කරන්නේ සුළඟේ දිශාවත් සමග. ඉතාමත් අවාසනාවන්ත පන්දු පහරක් අවස්ථාවේදී ගෝල කණුවේ වැදි නැවතත් පන්දුව පිටිය මතම පතිත වෙනවා. ඒ අනුව උත්සාහක දිනුමේ ලකුණු 5කින් පමණක් සෑහීමට පත්වීමට සාන්ත ජෝන් විද්‍යාලය සිදු කරනවා. මිනිට ඔවුන් ලකුණු 10ක් ලබාගෙන කැප්ටන් සෑහෙන ඉදිරිය සිටිනවා නාලන්ද විද්‍යාලයට වඩා. නමුත් මේ මොහොතේ මට නම් හිතෙන්නේ සාන්ත ජෝන් විදුහල ප්‍රවර්තනයන් සඳහා එතරම් හිතන්නේ නැහැ. ඔවුන්ට එම ලකුණු දෙකේ තමයි එතරම් අවශ්‍ය බව ඔවුන් පෙන්වන්නේ නම් නැහැ. ඔහු එල්ල කර ප්‍රවර්තනයන් දෙකම අපි දුටුවා. ඔහු එතරම් හොඳින් ඔහු එල්ලේ ලබා ගත්තේ නැහැ. ඔවුන්ට අවශ්‍ය වැඩි උත්සාහ දිනු වාර්තා කිරීම නැත්නම් ඉක්මනින් උත්සාහ දිනු වාර්තා කිරීමද නැත්නම් පන්දුව සාන්ත ජෝන් විදුහල අතර ඔහුට තිබුණා එම ස්ථානයේ තවත් පන්දු හුමාරුවක් කරන්නට. ඔබ කිව් දේ නිවැරදි සජිත්. මොකද බොහොම කලබලයෙන් තමයි සාන්ත ජෝන් විද්‍යාලයේ ක්‍රීඩකින් ක්‍රීඩා කරන්නේ. ඒ ඇත්තටම හැබැයි නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩකින් තමන්ගේ ක්‍රීඩාවේ මන්ට දුරකට අපි කියනවා මේ විනාශ කරන්න මේ අවස්ථාවේ උදව් වෙලා තියෙන කියලා පෙන්වනවා. මොකද නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩකින් යම් තාක් දුරකට කලබලකාරී තත්ත්වයක් පෙන්වුම් කරනවා. හරියාකාරයට සංවිධානගත නොවුණු ආකාරයක් පෙන්වුම් කරනවා. ඒ ඇත්තටම සාන්ත ජෝන් විද්‍යාලයට ඉතා හොඳ වාසියක් අනිවාර්යයෙන්ම. නැවතත් එතරම් හොඳ පන්දු හොමාරුවක් නම් නොවේ. ෆෝවර්ඩ් පාස් නැත ඉදිරියට පන්දු හොමාරු කිරීමක්. එය තරගයේ ඇත්තටම ගියවත් මූලධර්මයක්. ඉදිරිපස ඉදිරියට යොමු කර පන්දුව. ස්ක්‍රම් අවස්ථාවකින් නැවතත් නාලන්ද විදුහල අතට තමයි පන්දුව මේ මොහොතේදී යොමු වෙන්නේ. නාලන්ද විදුහලේ ක්‍රීඩක වීරසේකර සූදානම්. නැවතත් සමා වෙන ආලංකාර විදුහලේ ක්‍රීඩක සෞම්‍ය දිසානායක සෝදාන මේ මොහොතේදී පන්දුව ස්ක්‍රම් අවස්ථාව තුළට යොමු කිරීමට මේ මොහොතේදී මම නම් හිතන්නේ පන්දුවත් සමග පසුබෙලත් සමග ඕන ඉදිරියට ඇදුනොත් හොඳයි. පන්දුව Tamange අත තබාගෙන ක්‍රීඩා කිරීම තමයි මේ මොහොතේදී ඉතාමත් උචිතවන්නේ. ස්ක්‍රම් අවස්ථාව තුළින් පන්දුව සොරාගත්තා කියන්න පුළුවන් සාන්ත ජෝන් විදුහල් කණ්ඩායම. තරම් හොඳ පන්දු රැක ගැනීම නෙමෙයි අවස්ථාවේ. නමුත් නොකෝන අවස්ථාවක්. Taman අතටපත් වුණු පන්දුව Tamanගේ ඉදිරියෙන් බිම වැට්ටවීම තමයි නොකෝන අවස්ථාව. ඉතින් මේ මොහොතේදී පන්දුව නැවතත් සාන්ත ජෝන් විදුහල අතටපත් වෙනවා. නාලන්ද විදුහල් ක්‍රීඩකයන් ඉතාමත් විශාල පීඩනයකින් ක්‍රීඩා කරන ආකාරය තමයි පෙනී යන්නේ. එතරම් සංවිධානාත්මක ක්‍රීඩා ලතාවක් නම් මම මේ මොහොතේ තෙක් දැක්කේ නැහැ නාලන්ද විදුහල් කණ්ඩායමෙන්. නමුත් සාන්ත ජෝන් විදුහල ඔවුන් හොඳින් දැනගෙන සිටිනවා කෙසේද ඉදිරියට ඇදෙන්නේ, කුමන ස්ථානවලින්ද ක්‍රීඩා කළ යුත්තේ, කෙසේද පන්දුව සොරාගෙන
තමන්ගේ ප්‍රතිවාදය වෙත පීඩනය එල කළ යුත්තේ කියලා. ක්‍රම අවස්ථාව නලන්ද විද්‍යාලයට ඉතා හොඳ වාසියක් වුණා. නමුත් ඒ සාර්ථක කරගෙන යන්න සැකී වුණේ නැහැ. ක්‍රම අවස්ථාවේදීම පන්දු සොරා ගන්නට සාන්ත ජොන් විද්‍යාල සමත් වුණා. මෙන්න නැවතත් අපි කියනවා ගෝලල සීමාවට ආසන්නෙම සිට සාන්ත ජොන් විද්‍යාලේ තමයි ක්‍රීඩා කරන්නේ. හැකි වේවිද තවත් උත්සාහ දිනමක් ලබා ගන්න? නැත්නම් නලන්ද විද්‍යාලයට හැකි වේවිද තරගය අනසක නැවතත් තම අතට ගන්න? නාලන්ද විදුහල කෙතරම් පීඩනයක සිටත් ඔවුන්ට අවශ්‍ය වන්නේ මේ මොහොතේදී ඉතාමත් වේගයෙන් ලකුණු රැස් කරන එකයි. ඔවුන් මෙච්චර පීඩනයකින් සිටියත් ඔවුන් කලබලකාරී තත්ත්වයකින් ක්‍රීඩා කරන්නේ. සාන්ත ජෝන් විද්‍යාලයේ ලබාගත් උත්සාහක දිනුම් දෙක නිසා නාලන්ද විද්‍යාලයේ සෑහෙන්න පීඩනයකට ලක් කළ සිටින්නේ. ඒ මොහොතේ ඔබ දුටුවේ කෙවින් සන්තුෂ් සම පාද චාලන වලින් නාලන්ද විදුහල මුලා කරමින් ඉදිරියට යන ආකාරය. තවමත් පන්දුව සාන්ත ජෝන් විදුහල අත. තවත් බොහොම සුළු ඉඩක් පමණයි තිබෙන්නේ ගෝල් සීමාවත් සාන්ත ජෝන් විද්‍යාලයේ ක්‍රීඩකිනුත් අතර. මෙන්න ඉදිරියට දිවෙනවා. හැකි වේවිද ඔහුට? ඔව්, සාර්ථකයි. ඒ අනුව තුන්වන උත්සාහක දිනුම වාර්තා කරනවා සාන්ත ජෝන් විද්‍යාලය. පසින්දු ලක්ෂිත එම උත්සාහ දිනුම වාර්තා කරනවා. තරගයේ 14 වෙනි විනාඩියේදී උත්සාහ දිනුම් තුනක් වාර්තා කර අවසන් සාන්ත ජෝන් විදුහලේ කණ්ඩායම. සෑම මිනිත්තු 5කට වරක්ම උත්සාහ දිනුවක් වාර්තා කරන්නයි මං හිතන්නේ සාන්ත ජෝන් විද්‍යාලයේ අරමුණ වෙයි තිබෙන්නේ. එය මෙතෙක් ඉතාමත් හොඳින් සාර්ථක වෙයි තිබෙනවා. සමා වෙන්න එම උත්සාහ දිනුම් වාර්තා ක්‍රීඩකයා ජනුත් දයරත්න. මෙන්න ප්‍රවර්තනය සාර්ථක කරගන්න හැකි වේවිද? ඔහු නිසියාකාරව එල්ලය බලා පාපහර ලබා දුන්නා නම් අනිවාර්යෙන්ම ඔහුට පුළුවන් මෙම ප්‍රවර්තනය සාර්ථක කරගන්නට. නායක අමින්ද ප්‍රබෝධ ඉතාමත් හොඳ ක්‍රීඩකෙක්. නමුත් ප්‍රවර්තනවලදී මේ තරගයේදී තවත් අසාර්ථක ප්‍රවර්තනයක්. එතරම් අවශ්‍යතාවකින් නොවේ ඔවුන් මේ ප්‍රවර්තනය ලබා ගන්න මේ මොහොතේදී. එතරම් උනන්දුවක් නැති ආකාර පෙන්වන මේ ඔබ දකින්නේ පුනරූපණය උත්සාහක දිනුමේ. බලන්න ආරක්ෂක වල මැදින් ගොස් දර්ශනීය ලෙස පන්දුව පැත්ත කරන ගෝල් සීමාවේ ඔහුට පුළුවන්කම තිබුණා පන්දුව හුමාල් කරන්න. නමුත් ඔහු දුටුවා එතන තිබෙනවා කියලා ඉඩසක්. ඒ ඉඩසෙන් උපරිම පලන ලා ගත්තා සාන්ත ජෝන් විද්‍යාලය. නැවසත් වර්ණ ෆොන්සේ නාලන්ද විදුහල තමන්ට හැකි සියලුම ආකාරවලින් පන්දුව තම සාන්ත ජෝන් විදුහල ලබා දී බලනවා. තමන්ට නැවතත් පන්දුව ලබා ගත හැකිද කියලා. නමුත් උත්සාහය නම් සාර්ථක වන්නේ නැහැ. පෙනල්ටිය. විශේෂයෙන්ම කිව්වොත් නාලන්ද විද්‍යාලයේ පන්දු යොමු කිරීම මෙතරම් සාර්ථකුනේ නැහැ. විශේෂයෙන් පාපහරවල් සියල්ලම වාගේ ඔවුන් සිතූ තරම් දුර ගියේ නැහැ. එය ඇත්තෙන්ම සාන්ත ජෝන් විද්‍යාලයට සෑහෙන වාසියක් වුණා. අපි දුටුවා එල්ල කර පහර කිහිපයක්ම ආරක්ෂිත ලෙස සාන්ත ජෝන් විද්‍යාලයේ ක්‍රීඩකින් රැක ගන්නවා. එතරම් හොඳ ටච් අවස්ථාවක් නම් නොවේය. ඔවුන් තිබුණා ක්වික් ටැප් එකක් ආධාරයෙන් එව නැත්තම් පන්දුව ක්‍රීඩාංගණය තුලම තබාගෙන ඉදිරියට ඇදෙන්නට. නමුත් හේතුව ලයින් අවුට් අවස්ථාවේදී අපි දුටුවා මේ මීට පෙර ලයින් අවුට් අවස්ථාවේදීත් නාලන්ද විදුහලේ පන්දුව සාන්ත ජෝන් විද්‍යාලය සොරා ගන්න ආකාරය. ඉතින් මා කල්නුත් කියව පරිදි ඔහු ඒ මොහොතේ පාපහර එල්ල කරේ සොලකට විරුද්ධ දිශාවට. ඔහුට එයිනුත් ඉතාමත් විශාල වාසියක්. නමුත් මේ මොහොතේදී හොඳින් පන්දු ලබා ගන්නට හැකියාව නාලන්ද විදුහල. බලමු ඉදිරිපෙළින් ක්‍රීඩා කරයිද නැතහොත් පසුබිම් පන්දු එමු කරයි. ඔවුන් හිතනවා ඉදිරිපෙළින් ක්‍රීඩා කරන්නට. කෙසේ හෝ තමාත පන්දුව තබා ගැනීමයි මේ අවස්ථාවේදී නාලන්ද විද්‍යාලයේ සිදු කළ යුත්තේ. ගෝල සීමාවට ඉතාමත් ආසන්නේ. මෙන්න නැවතත් ඉදිරිපෙළ ශක්තිමත්ද නැතහොත් සාන්ත ජෝන් විදුහලේ ආරක්ෂාව ශක්තිමත්ද උරගා බලන මොහොත. ඔහුට තවත් පන්දුව ලබා දෙන්න පුළුවන්. නමුත් ඔහු හිතන්නේ තනියෙන්ම යන්නට. මං හිතන්නේ එතරම් සාර්ථක මසන්න මේ. නමුත් උත්සාහ දිනමක් වාර්තා කළාද
හෙල්ඩ අප් අවස්ථාවක් මීටර් පහක සිට ස්ක්‍රම් අවස්ථාවක් ලබා දෙනවා. නැවතත් නාලන්ද විදුහලට පන්දුව නාලන්ද විදුහල අතරපත් කරමින් ස්ක්‍රම් අවස්ථාවකින් නැවතත් නමුත් මේ මොහොතේදී මම හිතන්නේ විනිසුතුමන් කාමිල් හාජි නැතහොත් සහාය විනිසු සමග මේ මොහොතේදී සුළු කතා භාගය යෙදෙනවා. හෙල්ඩප් අවස්ථාවක් මීටර් පහක දුරක සිට නැවතත් ශ්‍රම් අවස්ථාවකින් පන්දුවේ වාසිය නාලන්ද විදුහල ලබා දෙමින් ඔවුන්ට තවත් අවස්ථාවක් ලබා දෙනවා. එම උත්සාහ දිනුම නිසියාකාර පැහැදිලිව වාර්තා කරන්නට. මෙයයි නාලන්ද විද්‍යාලයේ අවස්ථාව. තමන්ගේ පළමු ලකුණු පූර්වයේ සටහන් කරන්න. පෙරාතු ලැබුණු අවස්ථාවේදීත් පන්දුව හුමාරු කරා නම් නිසි අවස්ථාවලදී ඔවුන්ට උත්සාහ දිනුම ලේසියම ලබා ගන්න දුන්නා සාජ. අනිවාර්යෙන්. නමුත් එම අවස්ථාවේදී ඔහු තනින්නට සිටුවත් ඔහුට තිබුණා ක්‍රීඩාංගණයේ ඇතුල් පැත්තට ගමන් කරන. නමුත් ඔහු ගමන් කරේ පිටපැතට. නැවතත් උත්සාහ දිනුම වාර්තා කරයිද? නැහැ. තවත් මීටරයක ප්‍රමාණයක් තමයි දුරක් තමයි තිබෙන්නේ. නැවතත් හෙල්ඩ අප් අවස්ථාවක්ද නැවතත් නැතහොත් උත්සාහ දිනුම වාර්තා කරයිද? හොඳ ආරක්ෂාවක්, ඉතාමත් හොඳ ආරක්ෂාවක් ශාන්ත ජෝන් විදුහලෙන්. පන්දුව තමන් අතම තබා ගත යුතුයි. හැකිතාක් අතපසුවීම් සිදු නොවීමට වග බලා ගත යුතුයි නාලන්දා විදුහල. සාර්ථකයි අවස්ථාවේ නාලන්දා විද්‍යාලය ලබා ගන්නවුන්ගේ පළමු උත්සාහක දිනුම. අංක දෙක ක්‍රීඩකයා අමිල වණිගසූරිය ඉතාමත් හොඳින් මේ මොහොතේදී ක්‍රියා කළා. සමා වෙන්න ඒ නිපුන් තිලින නාලන්ද විදුහලේ අංක දෙක ක්‍රීඩකයා. තමන්ගේ නාලන්ද විදුහලේ මේ මොහොතේ තමන්ගේ ඉදිරිපැලි තමත් හොඳින් භාවිතා කළා. නමුත් ඔවුන්ට ඊටත් පෙරාතුවම එම උත්සාහ දින වාර්තා කරන්න තිබුණා. ඔවුන් හරියාකාරව පන්දු හොමාරුවන් සිදු කළා නම් ඖසජි දොබනි වැඩදී මෙන්න ප්‍රවර්තනය හැකි වේවිද නාලන්ද විද්‍යාලයට සාර්ථක කරගන්න. සුළඟේ දිශාවත් සමග තමයි මේ මොහොතේදී ඔහු පන්දුවට පා පාර දෙන්නේ. දේශාන් අල්හකෝන් සූදානම් පන්දුවට පා පාර එල කරන්න ප්‍රවර්තනය සඳහා. සාර්ථක වුණා නම් අසාර්ථකයි. ලකුණු 5-15ක් වශයෙන් තවමත් ශාන්ත ජෝන් විදුහල තමයි තරගයේ ඉදිරියෙන් සිටින්නේ. ප්‍රවර්තනයන් සාර්ථක නොවීම යම් කිසි ආකාරයක ශාපයක්ද මේ කණ්ඩායම් දෙකටම? ශාපයක්ද නැතිනම් වෙනත් හේතුවක්ද අපි බලමු. මොකද තරගයේ අවසානයේ තමයි මේ ප්‍රවර්තනයන් අහිමිවීම බලපාන්නේ. මේ ඔබ දකින්නේ පුනරූපණය නාලන්ද විද්‍යාලයේ පළමු උත්සාහක දිනුම. ඒ අනුව දැන් ලකුණු තත්වය ලකුණු 15-5ක් තවමත් ශාන්ත ජෝන් විද්‍යාලයේ ඉදිරියෙන්. නැවත ශාන්ත ජෝන් විද්‍යාලයේ නායක අමින්ද ප්‍රබෝධ අංක 6 ෆ්ලැන්ක් ක්‍රීඩකයා සූදානම් නැවතත් පන්දුව පිළිගන්වන්නට. හොඳින් පන්දුව එල්ල කරා. නමුත් එය හොඳින් ලබා ගන්නවා නාලන්ද විදුහල් කණ්ඩායම. තමන්ගේ අන්තයේ ක්‍රීඩා කරන අතරතුරත් ඔවුන් සිතන්නේ ඔවුන්ගේ ඉදිරිපිටින් ක්‍රීඩා කළ යුතුයි කියලා. නමුත් ඔවුන් මෙම මානසිකත්වය වෙනස් කරගත යුතුමයි අනිවාර්යෙන්ම. ලියෝන් නැවතත් පන්දුව ශාන්ත ජෝන් විදුහලට. රක් අවස්ථාවකදී සිදුවීම අතපසු වීම හේතු කොටගෙන නැවතත් පන්දුවේ වාසිය ලබා දෙනවා ශාන්ත ජෝන් විදුහලට. ටච් අවස්ථාවකින් ඔහු නෑ ඔවුන් හිතනවා ක්‍රීඩාංගණය තුල සිටම ක්‍රීඩා කරන අංක 8 ක්‍රීඩකයා වරුණ ෆොන්සේක. ඔබ මේ තරගයේ මේ වන විටත් ඔහු විශාල කාර්යභාරයක් සිදු කළ හමාරයි. ඔහුගේ එම ශක්ති විදහා පාමින් නැවතත් නොකෝන අවස්ථාවක් පන්දුවේ වාසිය නාලන්ද විදුහලට. ඉතින් මේ මොහොතේදී මම උණන් කියන්නේ හැකි තරම් ඉක්මනින් ඔවුන්ගේ අන්තෙන් පන්දුව එපිටට එල්ල කළ යුතුමයි. නමුත් ඔවුන් සිතන්නේ පන්දුව උනල් තබාගෙන ක්‍රීඩා කරන්නට. ඉතාමත් හොඳ අදහසක් නම් නොවේ. නමුත් පිට වඩා ගොඩක් වෙනස් දේවල් කරන්න පුළුවන්. ඔවුන්ට තිබ්බා පන්දුව කණ්ඩායම තුල හොමාරු කරගෙන ඉදිරියට ඇදෙන්න. මම හිතන්නේ සජිත් පළවෙනි වාඩි 10-15 තුල ඔවුන් උත්සාහ කර පාපහරවා සාර්ථක නොවීම නිසා තමයි.
නලන්ද විද්‍යාලය පන්දු තමාතම ලබාගෙන උත්සාහ දැරුවේ. එවරත් පන්දුව හඹා පන්දුව රැකගැනීමට සමත් වුණා නලන්ද විද්‍යාලය. යම්තක් දුරකට තමන්ගේ සීමාවෙන් එපිටට තවත් පාපහරක් එවරනම් මෙතරම් සාර්ථක නැහැ. පන්දුව නැවතත් තිරනමනවා සාන්ත ජෝස් සාන්ත ජෝන් විද්‍යාලයට. පසුදු ලක්ෂිතාමත් හොඳින් පන්දුව ග්‍රහණය කරමින් දිවෙනවා කෙවින් සන්තුෂ්. ඔහුට පුළුවන්ද උත්සාහ දිනුම වාර්තා කරන්න? ඉතාමත් වේගවත් තවත් උත්සාහ දිනුමක් සාන්ත ජෝන් විදුහලට. ලකුණු 20ක් වාර්තා කරගන්නවා තරගයේ 23 වන විනාඩියේදී සාන්ත ජෝන් විදුහල. ඉතාමත් අනර්ගාන්දමින් ක්‍රීඩා කරමින් සාන්ත ජෝන් විදුහල තමන්ගේ අද්දකීම් සියල්ලක්ම මේ මොහොතේදී ඉතාමත් හොඳින් භාවිත කරමින් ක්‍රීඩා කරන ආකාරයක් තමයි පෙනෙන්නේ. කෙවින් සන්තුෂ් ඉතාමත් විශාල දුර ප්‍රමාණයක් දිවයමින් වේගයෙන් දිවයමින් නමුත් නාලන්ද විදුහලේ කිසිම ක්‍රීඩකයෙකුට ඔව හඹා ගොස් මෙල්ල කරන්න හැකියාවක් හම්බුනේ නැහැ. අනර්ග උත්සාහ දිනුමක් වේගවත් ධාවනයක් අනිවාර්යෙන්ම සාන්ත ජෝන් විදුහල මෙම ක්‍රීඩකයාට මෙම උත්සාහ දිනුම කවදාවත් අමතක නොවන උත්සාහ දිනුමක් වෙනවා නොඅනුමානයි. අවසන් මහා තරගයක මෙවැනි උත්සාහ දිනුමක් වාර්තා කිරීම ඔව සාජිත් ඉතාමත් අනර්ග අනර්ග උත්සාහක දිනුමක් අවස්ථාවේදී සාන්ත ජෝන් විද්‍යාලයේ කෙවින් සන්තුෂ්ගෙන් නාලන්දා විද්‍යාලයේ ආරක්ෂකීන්ට කිසිදු උත්සාහයක් ලැබුණේ නැහැ වුව නවත්වන්නට. ඒ අවසරේ අනගී සැමරීමක් සමගින් මහු වාර්තා කරන උත්සාහක දිනුම මෙන්න ප්‍රවර්තනය සාර්ථකයිවර ප්‍රවර්තනය සාන්ත ජෝන් විද්‍යාලයේ යනුව ඔහුගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 22 දක්වා ඉහළ යනවා. අනිවාර්යෙන්ම තරගයේ විශේෂ අවස්ථාවක් ඔහුට කවදාවත් අමතක නොවන අවස්ථාවක් වනු ඇති ශනුක. ඒත් සමගින් නැවතත් මතක් කරන්න ඕනේ එවරේ ප්‍රවර්තනය සාර්ථක කර ක්‍රීඩකයා නිමන්ත පෙරේරා. නමුත් ඊට පෙර ප්‍රවර්තනය ලබා ගත්තේ අමිද ප්‍රබෝධ. තවත් නැවතත් තවත් උත්සාහ දිනමක් වාර්තා කරයිද ජනුත් දයාරත්න. ඉතාමත් හොඳින් මුල් වලල්ල තුලින් බිඳගෙන ආවත් කෙසේ හෝ නාලන්ද විද්‍යාලය සමත් වෙනවා ඔහු නවත්වන්නට. ක්‍රීඩකයන් මෙල්ල කිරීමට දරපු උත්සාහය තමත් සාර්ථක. නමුත් ලයින්වට අවස්ථාවක් ඔහු ඒ අවස්ථාවේදී තමන්ගේ පාද චලනයන් උපයෝග කරගෙන දිව යෑමට උත්සාහ කරන අවස්ථාවේදී තමයි ඔහු සීමා ඉර පාගමින් දිව යන ආකාරය පෙනෙන්නේ. නැවතත් පන්දුව නාලන්දා විද්‍යාලය තමන් ග්‍රහණයට ගන්නවා පන්දුව. ඒ අනුව සාන්ත ජෝන් විද්‍යාලය ආරක්ෂ වල්ල බිදනමිට උත්සාහයක් මෙන්න පිටිය තුළට එල්ල කළ පන්දුව. පසුපෙලින් වැඩක් ගන්න තමයි මේ මොහොතේ ක්‍රම ක්‍රීඩකයා හිතන්නේ. ඉදිරි පෙළ ක්‍රීඩකයන් මේ මොහොතේ ඉතාමත් අලස බවක් තමයි පෙනෙනකම් ඔවුන් ආරක්ෂා තුළ දිව යන විට. තවත් ලයිනට අවස්ථාවක් පන්දුව නැවතත් සාන්ත ජෝන් විදුහල අතරපත් වෙනවා ඇති. එතමත් එතරම් හොඳ අදාසක් නම් නොවේ ඔය මොහොතේ ඔය කරපු එම කාර්යය. ඔහුට තිබුණාත් ඔවුන්ගේ ඉදිරිපෙළ යොදාගෙනම ක්‍රීඩා කර. නමුත් ඉදිරිපෙළ තරමක් කලසයි. නමුත් ඔවුන්ව නැවතත් තරගයේ තුලට ගෙනමින් ඔවුන්ට තිබුණා ඉදිරියට යදෙන්නට. නමුත් දැන් ඔහුට ඔවුන් තර පන්දුව පූජා කර අවසන් සාන්ත ජෝන් විදුහලට. පන්දු හුමාරුවේ සිදු වූ අතපසු වීම නිසා පන්දුව ගිලිහි යනවා නාලන්ද විද්‍යාලයෙන් නැවතත් සාන්ත ජෝන් විද්‍යාලයට. මෙන්න ලයින් අවුට් අවස්ථාව. පන්දුව නැවතත් නාලන්ද විදුහල අතටපත් වෙනවා. පන්දුව ක්‍රීඩාංගණය තුළට එල්ල කළ ආකාරය යම් කිසි වැරද්දක් නිසා තමයි මම නම් හිතන්නේ. තවත් ටච් අවස්ථාවක්
හැකිතාක් දුරක් ලබාගත්තුයි. නමුත් ඔහිතනත් පන්දුව ක්‍රීඩාංගණය තුලම තබාගෙන ක්‍රීඩා කරන්නට ඉදිරි පෙළ. කුමක් කරයිද මේ මොහොතේදී? හොඳ ආරක්ෂාවක් සාන්ත ජෝන් විදුහලෙන්. නමුත් බිඳගෙන ඉදිරියට යන සමත් වුණ අවස්ථාව ඇති. අපි බලමු නාලන්ද විද්‍යාලයට ලැබුණ ඉතාමත් හොඳ අවස්ථාවක් මේ. මෙන්න පන්දු හුමාරුව පිටි තුලට. බක්. ඔඩික්මනින් සහයක් දැක්වුවා මේ අවස්ථාවේදී. නැවතත් පන්දුව හුමාරු කරමින් නාලන්ද විද්‍යාලයට ඉදිරියට යන තිබුණා. මේ අවස්ථාවේදී යම් අතපසුවීමක් සිදු වුණා. ඔහුගේ සහාය ක්‍රීඩකයින්ගෙන්. සත්මික ප්‍රියසංක අංකය ක්‍රීඩකයා. නැවතත් පසුබෑන සූදානම් පන්දුව රැගෙන දිව යන්නට. උත්සාහ දෙනවා වාර්තා කරයිද? වාර්තා කරනවා දෙවන උත්සාහ දෙනුම දේශාන් අලහකෝන් නාලන්ද විදුහල වෙනුවෙන්. ඉතාමත් හොඳ තරගයක් නැවතත් නාලන්ද විදුහල තමන්ගේ සියලු අතපසුවීම් නවත්වා ළමින් නැවතත් තරගයට අවතීර්ණ ආකාර තමයි පෙනී යන්නේ. ඉතාමත් හොඳ උත්සාහ දිනුමක් මම හිතන්නේ සාන්ත ජෝන් විද්‍යාලයෙන් නම් පාඩම වෙනගෙන තමයි ඔවුන් මේ අවස්ථාවේදී සාන්ත ජෝන් විද්‍යාලයේ උපක්‍රමෙම තමයි භාවිතා කරේ නාලන්ද විද්‍යාලය. ඒ අනුව දෙවන උත්සාහක දිනුම වාර්තා කරනවා නාලන්ද විද්‍යාලය වෙනුවෙන් දේශාන් අලහකෝන්. ලකුණු තත්ත්වය ලකුණු 22ට 10ක් තවමත් සාන්ත ජෝන් විද්‍යාලයේ ඉදිරියෙන් ප්‍රාර්ථනය මෙන්න නාලන්ද විද්‍යාලයේ. ප්‍රවර්තනයට ස්ථානගත වෙමින් නිසි එල්ලය ලබා ගන්නවා උත්සාහගෙන වාර්තාකල ක්‍රීඩකයාම තමයි මේ මොහොතේදී ප්‍රවර්තනය ලබා ගන්නේ දේශාන අලහකෝන්. සුළඟින් නම් මෙතරම් බාධාවක් නැහැ අපට පෙනෙන ආකාරයට. නමුත් පන්දු පහර අසාර්ථකයි. ඒ අනුව ලකුණු 22ට 10ක් ලෙස සංජීවන විද්‍යාලය තවමත් ඉදිරි. මේ ඔබ දකින්නේ පුනරූපණේ. ඉතාමත් හොඳින් පන්දු හුමාරු කරගත්තා. ඩමී පාස් එකක් කිව්වත් වැඩියි. අනෙක් කණ්ඩායමේ ආරක්ෂාව මුලා කරමින් ඔවම ඒ අවස්ථාවේදී පසුපසින් පැමිණෙමින් පන්දුව රැගෙන ගිය ආකාර තමයි පෙනුනේ. නැවතත් සාන්ත ජෝන් විදුහල සූදානම් පන්දුව පිරිනමන්නට නාලන්ද විදුහල අතට. අමින්ද ප්‍රබෝධ පන්දුවත් සමග තරගයේ පළමු වර්ධය තවත් විනාඩි 5ක් පමණ කාලයක් පමණ ඉදිරියට තිබෙන්නේ. මේ අවසන් විනාඩිය වෙනට පුළුවන් සභාපති කුසලන තරඟවල තරගයේ ක්‍රීඩා කරන්නේ පැයක කාලයක් එක් අර්ධයකට විනාඩි 30ක ප්‍රමාණයක්. නමුත් විනාඩි 35ක් ක්‍රීඩා කරන්නේ අනෙක් තරඟවල. නැවතත් පන්දුර හොඳ පාපාරක් එල්ල කරනවා. නමුත් පන්දුව මේ මොහොතේදී කලිඳු මිහිරංග වේගවත් ක්‍රීඩකෙක්. පන්දුවේ වාසිය තවමත් සාන්ත ජෝන් විදුහලට. මම හිතන්නේ මේ මොහොතේදී ක්‍රීඩකයා මෙල්ල කිරීමට ගත් උත්සාහයේදී යම් කිසි වැරැද්දක් තිබෙන්නට පුළුවන්. නැවතත් ඒ අංකාට ක්‍රීඩකයා විශාල අංකාට ක්‍රීඩකයා ඔහුගේ දේහ ප්‍රමාණයෙන් ඉතාමත් හොඳින් භාවිතා කරමින් ඉදිරියට ඇදෙනවා. නැවතත් බිම වැටි පෙරලි කෙසේ හෝ පන්දුව රැගෙන යන්නට ඒ අවස්ථාවේදී සාන්ත ජෝන් විද්‍යාලයේ ක්‍රීඩකයා සමත් වුණා. වේගෙන් දිව යනවා. කෙවින් සන්තුෂ් උත්සාහ දින වාර්තා කරයිද? නැහැ. විසුසු මන් මදකට නවතිනවා තමන්ගේ සහාය විසුසු සමග සාකච්ඡා කරන්නට. නොකෝන් අවස්ථාවක්. නැවතත් පන්දුව සාන්ත ජෝන් විදුහලට තමයි හිමිවන්නේ. ටච් ද බෝල්. සමා වෙන්නේ මොහොතේදී ඔහු පන්දුව දවල් රේඛාවෙන් එපිටදී ලබාගෙන නාලන්ද විදුහල ක්‍රීඩකයා තමන්ගේ දවල් රේඛාව තුලට ගමන් කරමින් පන්දුව බිම පයිත ආකාරයක් එම නිසා පන්දුව නැවතත් හිමිවන්නේ. සෙට්
සාන්ත ජෝන් විදුහලේ සම අවස්ථාවට පන්දුව යොමු කිරීම සූදානම් නිමන්ත පෙරේරා සාන්ත ජෝන් විදුහලේ සාර්ථක කරගනීද තවත් උත්සාහක් දිනුමක් ලෙස පරිවර්තනය කරගනු හැකි වේද හොඳ පන්දු හොමාරුවක් නමුත් ඔහුට තිබුණා තවත් වරක් එම පන්දුව එළියට ලබා දෙන්නට අතරම් ඔෆ්සයිඩ් සාර්ථක ලෙස පන්දුව ලබා ගත නැහැ ලයින් ඔෆ්සයිඩ් තම රේඛාවෙන් එපිට කිඩකෙන්න සිටින බව තමයි මොහොතේ පෙනියන්නේ තවත් උත්සාහ දිනුමක් වාර්තා කරයිද සාර්ථකයි මේ අවස්ථාවේදී සාන්ත ජෝන් විදාලේ නැවතත් ඔවුන්ගේ දක්ෂතා හොඳින් පෙන්නමින් පස්වන උත්සාහක දිනුම පසින්දු ලක්ෂිත මේ මොහොතේදී මේ උත්සාහ දිනුම වාර්තා කළේ ඔහු මීටත් පෙර උත්සාහ දිනුමේදී ඉතාමත් විශාල කාර්යභාරයක් ඉටු කරා කෙවින් සන්තුෂ්ට පන්දුව පිරිනමමින් නමුත් මේ මොහොතේදී ඔහු තමන්ගේ වේගය යොදා ගනිමින් ඉදිරියට ඇදමින් නාලන්ද විදුහලේ ආරක්ෂාව අසරණ කළා කියලා කිව්වොත් වඩා නිවැරදි. ඉතාමත් හොඳින් පළමු වරදිය නිම කරන්නට සාන්ත ජෝන් විද්‍යාලය සමත් වෙනවා. හරි අප්සන්. මේ පුනරූපණය. ඌට හැකියාව තිබුණා පන්දුව හුමාරු කරන්න නමුත් නාලන්ද විද්‍යාලයේ ආරක්ෂකයන්ට ලැබුණේ නැහැ. ඔහු නවත්වන්න. ඒ අවසරේ ප්‍රවර්තනයක් සාර්ථක උත්සාහ දුමක් සාර්ථක කරගන්නවා. මෙන්න ප්‍රවර්තනය. නිමන්ත පෙරේරා නැවතත් ප්‍රවර්තනය සාර්ථක කරගනීද ප්‍රවර්තනය සාර්ථකයි තවත් ලකුණු දෙකක් හිමෙනවා සාන්ත ජෝන් විද්‍යාලයට ඒ අනුව ලකුණු 29ට 10ක් වශයෙන් ඉදිරියෙන් සිටිනා මේ මොහොතේදී සාන්ත ජෝන් විදුහල ප්‍රථම අර්ධයේ අවසන් මොහොත වෙන්නට පුළුවන් මේ මොහොතින් පසු ප්‍රථම අර්ධය අවසන් කරන්නට විශාල ඉඩකඩක් තිබෙනවා විනිසුතුමන් නැවතත් පන්දුව පිරිනමන්නට චනුක ඩිල්ෂාන් නොකෝන අවස්ථාව පන්දුව තවමත් නාලන්ද විදුහලට පන්දුවේ වාසිය නාලන්ද විදුහලට තමයි පත් වෙන්නේ. තමන්ගේ ඉදිරි පෙළ යොදා ගැනීමට මේ මොහොතේදී ඔවුන් තිරණය කරනවා සත්මික ප්‍රියසංක. දැන් ඔවුන්ගේ පසුබිම සමගින් චිප් කික් අවස්ථාවක්. එතනම් හොඳින් හොඩ පන්දුව ලබා ගන්න හැකි වෙන්නේ නැහැ. පන්දුව තවමත් සාන්ත ජෝන් විදුහලට. ඔහුට තිබුණා මේ මොහොතේදී පන්දුව තමන්ගේ අන්තයේ තබාගෙන ක්‍රීඩා කරන්නට. අනවශ්‍ය පහරක් දෝ කියලා සිතුනා ඒ අවස්ථාවේදී එල්ල කළ පා පහර තවත් ලයින් අවුට් අවස්ථාවක් පන්දුව මේ මොහොතේදී නාලන්ද විදුහල අත මෙයා සිනමා නම්බර්ස් ක්‍රීඩාංගණයේ මධ්‍ය රේඛාවේ සිට තමයි මේ මොහොතේදී ඔවුන් ක්‍රීඩාවේ ඩිජිටල් ඇස ඒ තමයි දපපරේ සිංහල අපිට සිංහල ක්‍රීඩාව කියවන සියලු දෙනාටම එකතු වෙන්න පුළුවන් ඔබේ පිටුව තමයි දපපරේ සිංහල Facebook පිටුව ඉතින් පිවිසෙන්න www.facebook.com/thepaparesinghala අපේ සිංහල වෙබ් පිටුවට සාන්ත ජෝන් විදුහලේ ක්‍රීඩකෙක් මේ මොහොතේදී පුතා මොකෝ පුතා මොකෝ ડોක්ටර් කතා කරන්න ඕනද ආබාධයෙන් ලක් වෙති වෙන ආකාරයට පේනින්නේ ඕකේ හරි නමුත් ඉතමත් හොඳින් ක්‍රීඩා කළා සාන්ත ජෝන් විදුහල ඔවුන් තරඟය ආක්‍රමණය කරමින් පිටි ආක්‍රමණය කරමින් නාලන්ද විදුහල අසරණ කරමින් තමයි ඔවුන් වාර්තා කළ සියලු උත්සාහ දිනු වාර්තා කළේ නමුත් නාලන්ද විදුහලත් ඒට හොඳින් ප්‍රතිපහාර ලබා දෙමින් ටයිමෝන් ඉදිරියට ඇදුණා නමුත් ඔවුන්ගේ සංවිධානාත්මක භවයේ අඩුපාඩුවක් තිබුණා මේ මොහොතේදී මොකද කිව්වොත් තරගයේ ආරම්භයේ සිටම සාන්ත ජෝන් විද්‍යාලය දිගින් දිගට පීඩනය එල්ල කරේ නාලන්ද විද්‍යාලයට මෙන්න නාලන්ද විද්‍යාලයට පන්දු බෑක් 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 ලයින් අවුට් අවස්ථාව සාතකිනවා නාලන්ද විද්‍යාලයට හැකි වේවිද ආරක්ෂාවල් බිඳගෙන ඉදිරියට යන්නට පළමු අර්ධය අවසන් වනට පළමු නැද තමත් වේගෙන් දිව යන්න තමයි උන් සූදානම් වන්නේ. එතරම් සාර්ථක නැහැ.
නමුත් නාලන්ද විදුහල මේ මොහොතේදී පාඩම් ඉගෙනගෙනද තමන්ගේ අන්තයේ පන්දු තබාගෙන ක්‍රීඩා කරන්න. හොඳ ආරක්ෂාවක්. නමුත් නාලන්ද විදුහල කෙසේ හෝ එම ආරක්ෂා බිඳහැරමින් ඉදිරියට ඇදී යුතුයි. ප්‍රථමාර්ධය අවසන් වීමට මත්තෙන් තවත් උත්සාහදිනක් වාර්තා කරා නම් ඔවුන්ට දෙවන අර්ධය ඉතාමත් හොඳින් ආරම්භ කළ හැකි. ඒ මොහොතේ ඔවුන්ට තිබුණා පන්දුව ඔහුගේ සගයා වෙත බාර දීමට. පන්දු හුමාරුවක් නම් සිදු වුණේ නැහැ. නැවතත් සත්මික ප්‍රියසංක පන්දුව සමග ඉදිරියදෙනවා. අසාර්ථකයි. පන්දු හුමාරුවේ යම් මද ප්‍රමාදයන් තමයි නලන්ද විද්‍යාලයට තිබෙන අතපසු වීම කිව්වත් නිවැරදි. ඒ ආකාරයෙන් තමයි ප්‍රථමාර්ධය අවසන් වන්නේ. ශනුක සාන්ත ජෝන් විදුහල සහ නාලන්ද විදුහල අතර මයිලෝ සභාපති කුසලාන පිළිමරන් පිටු දැකීමේ අවසන් මහා තරගේ ප්‍රථමාර්ධය අවසන් වෙයි. ලකුණු 29-10 වශයෙන් සාන්ත ජෝන් විදුහල ඉදිරියෙන් සිටමින් ප්‍රථමාර්ධයේ ලකුණු පූර්ව ඉතාමත් හොඳ අර්ධයක් සාන්ත ජෝන් විද්‍යාලයට. මොකද කිව්වොත් පළවෙනි මිනිත්තුවේ සිටම ඔවුන් ඉතා හොඳින් ක්‍රීඩා කළා. පීඩනය දිගින් දිගටම එල්ල කළා නාලන්ද විද්‍යාලයට. මේ විදුහලේ පළමු උත්සාහදිනුම පුනරූපණයන් පළමු වර්ධයේ පුනරූපණයන් දෙවන උත්සාහදිනුම තමත් හොඳින් තමන්ගේ ඉදිරිපෙළ භාවිතා කරමින් ක්‍රියා කළා. ඒත් සමගින් ඔවුන්ගේ විශාල අංක අට ක්‍රීඩකයා වරුණ ෆොන්සේකා නැවතත් ඔවුන් ආරක්ෂාව තුලින් රිංගා යමින් තුන් තෙවන උත්සාහදිනුම වාර්තා කළා. මේ නාලන්ද විදුහලේ පළමුණ උත්සාහදිනුම ඉතාමත් හොඳින් ඔවුන් මේ මොහොතේදී ඔවුන්ගේ ඉදිරිපෙළ පසුපෙළ සංයෝගය භාවිතා කරමින් ක්‍රියා කළා. මේ ඒ අලංකාර උත්සාහදිනුම තමන්ගේ වේගය භාවිතා කළ කෙවින් සන්තුෂ් ඉතාමත් හොඳින් පසුපෙළ අසරණ කරමින් ඒ මොහොතේදී ඔවුන්ගේ උත්සාහදිනුම වාර්තා කළා. ප්‍රවර්තනයත් සාර්ථකයි. නිමන්ත පෙරේරා මේ මොහොතේදී නැවතත් නාලන්ද විදුහලේ ඩමි පාස් එක එහෙම නැත්නම් මුලා කිරීමේ පන්දුව මුලා කරමින් පසුබෙල මුලා කරමින් පන්දුව හොමාරු කරගත් ආකාරය. මේ පසින්දු ලක්ෂිතගේ අවසන් උත්සාහ දිනුම ප්‍රථමාර්ධයේදී සාන් ජෝන් විදුහලේ ඉතින් මේ ආකාරයෙන් තමයි තමන්ගේ ප්‍රථමාර්ධය අවසන් කළේ. ලකුණු 29-10 වශයෙන් සාන්ත ජෝන් විදුහල ඉදිරියෙන් සාන්ත ජෝන් විද්‍යාලයට ලැබුණ උත්සාහ දිනුම් පහක් සහ ප්‍රවර්තන දෙකක් සාර්ථක වුණා. නාලන්ද විද්‍යාලය උත්සාහ දිනුම් දෙකක් පමණයි. ඒ අනුව මද විරාමයකට පැමිණලා අපි නැවතත් හමු වෙමු දෙවන අර්ධයේ තරගයේ සමග. දැන් යහපෝෂා දන්නේ ඉරිඟු සහල් මුං සෝයා විතරක් නෙවෙයි කිරිත් එකතු කරලා. ඒ නිසා මා චේන්ජ් වුණා. ලංකාවේ ළමයින්ගේ අලුත්ම සෝයා ගැනීම. මේක රසයක. බැලිබන් යහපෝෂ රසයකට චේන්ජ් වෙන්න. කිසි ගැම්මක් නැහැ. පදම පරක්කු ඇයි? සුමීරි පානේ පදමට ගහලා දවස පුරා ගතට දැනෙන මිහිරක් බුබුදා. හොඳම මැලිබන්තේ පහට පදම නියමෙට රස සමගමු සූනා මැලිබන්තේ එක්ක අපේ දවස රස වුණා පදම වරුනේ පහට පදම නියමෙට රස සමගමු සූනා මැලිබන්තේ පදමට සහත I have news. Let's meet. To be a man is to sweat for every last inch of it. The harder you push yourself, the louder your body will protest. From sweat to grease, grease to dandruff. Fight back with Clear Men, two times the fighting power of ordinary shampoos. Beat grease, beat dandruff. Unbeatable performance for the unbeatable man. Power through the odds. Clear,
Zero dandruff, nothing to hide. Sri Lankika Samage Therima, no limit. Then, Goldio Body Spray. Hadunwa then Alutmarit Madhini Atharakin. Blaze, Challenge, Storm Sahar Rave. Adhamatrai Karanda. Goldio Body Spray. Pevisi Atharapura. When she's special, she's not just a girlfriend. She is your sweetheart. When you feel it, you don't just call it sunshine. You call it warmth. When you reveal your deepest emotions, it's not just art, it's freedom. And when its essence is premium cocoa butter, it's not just chocolate, it's Ravello. Chocolate so special, you call it Ravello. Discover fashion inspired by emotion. Glitz, the fashion destination. I start each day with a dream to win. Training, working hard, rain. How strong the other team is, nothing can stop me. Nourishing Milo with its unique combination of chocolate, malted barley and B vitamins, together with the goodness of milk, brings out the winner in you. Milo, fueling the winning spirit. Nestle, good food, good life. I have news. Let's meet. Suvisali lakavinuin saamangalak dakwama dahaniya helima sabae pirimiyukuge gatiyak. Obe utsahaya thiyunu wena taramata obe sharire utsahaya abiyoga karai. Mulin dahaniya inpasu grease antimaka isori clear men samagin negitinna kaalayai me. Samanya shampoo walata wada digunaya kriyakari clear men obat samaga isori walata erihiva sadanwadi. Obe jayagrahaneyata peramang sadana asamasama ilakka weta yana sabae pirimin vinuwenma suvisheshi clear men lobangeke men's shampoo. Then, Goldio Body Spray. Hadunwa then Alutmarit Madhini Atharakin. Blaze Challenge. Tharange, Devanarde Arambhunu Sudanam, me, Milo, Pilimalun Piltudagime, Sabhapati Kusalane Avasan Maha Tharange, Nugegoda Santa John Vidyalayat, Kolama Nalanda Vidyalayat Athara. Itamat Honda Pandu Pirinamimak Emothedi Nimantha Penedagen. නාලන්ද විදුහල මේ මොහොතේදී තමත් හොඳින් තමන්ගේ ඉදිරි පෙළ පසු පෙළ භාවිතා කරමින් ඉදිරියට ඇදිය යුතුමයි මෙම තරගය ඔවුන්ට ජයග්‍රහණයකට අවශ්‍ය නම් මොකද මේ මොහොතේදී තරගයේ ඉදිරියෙන් සිටින්නේ සාන්ජෝන් විදුහල ආවාසනාවන්තලෙස පන්දු මේ මොහොතේදී නොකෝන අවස්ථාවකින් පන්දුව හිමිවන්නේ නාලන්ද විදුහලට සාන්ජෝන් විදුහල මේ මොහොතේදී පසු බැසීම සිදු වෙනවා නැත්නම් ඕෆ්සයිඩ් අවස්ථාවක් ලෙසත්
ඕනෑම වාසිය කරගන්නට පුළුවන්. ටච් අවස්ථාවකින් ඔවුන් ඒ මොහොතේදී තමන්ගේ වාසිය අත් කරගනීද? අපි පළමු අර්ධය ගැන නැවතත් හැරි බැලුවොත් ඉතාමත් හොඳ දුර ප්‍රමාණයකින් පිටි ආක්‍රමණය කරන්නට ඔවුන් සමත් වෙනවා. සුලගේ වේගයත් සමග සුලගේ දිශාවත් සමග ක්‍රීඩා කරන වාසිය තමයි මේ මොහොතේදී නාලන්ද විදුහල අත් විඳින්නේ. මා මුලින් පැවසුවා කර සඳ ජෝන් විදුහල එතරම් හොඳින් ඉදිරියට ඇදෙන්නට හේතුව සුලගේ දිශාව ඔවුන්ට ඉතාමත් වාසිදායක වුණා. නැවතත් පන්දුව නාලන්ද විදුහල අතට පත් වෙන්නේ. ලයින්ට් අවස්ථාවකින් එතම් සාර්ථක ලයින්ට් අවස්ථාවක් නොවුනත් නොකෝන අවස්ථාවකින් පන්දුව නැවතත් සඳ ජෝන් විදුහල අතට. මෙවැනි සුළු සුළු අඩුපාඩුකම් ඔවුන් හදාගත්තා නම් අනිවාර්යෙන්ම ඔවුන්ට මෙය උත්සාහ දෙනුමක් වශයෙන් පරිවර්තනය කරගන්නට හැකියාව තිබුණා. ඒ වගේම ලකුණු තත්ත්වයක් සෑහෙන වෙනස්ක තිබුණා මේ පොඩි පොඩි අතපසු වීම මග හැරගත්තා නම් පළමු අර්ධය ගැන නැවත හැරි බැලුවොත් සන්ත ජෝන් විද්‍යාලයේ උත්සාහ දෙනුම් පහක් වර්තා කර ප්‍රවර්තන දෙකක් සාර්ථක ගැනීමට සමගම තුනක් ඒ තමයි ඔවුන්ගේ ලකුණු 9ට හේතුව. ඒ වගේම නාලන්ද විද්‍යාලයේ උත්සාහ දෙනුම් දෙකකින් ලකුණු 10ක් පමණයි ලබා ගත්තේ. තරගයේ සම්පූර්ණ පීඩනයම මේ අවස්ථාවේ නාලන්ද විද්‍යාලයේ මත තිබෙන්නේ. ජයග්‍රහණ ක්‍රීමේට නම් මම අතපසු වීම වළක්වා ගනිමින් ඉතා වේගයෙන් ලකුණු රැස් කළ යුතුයි. නැවතත් පන්දුව හොඳින් ලබා ගනීද? නම් සාර්ථක නැහැ. ලයින් අවුට් අවස්ථාවක මොහොතේදී පන්දුවත් සමගම ක්‍රීඩකයාව ක්‍රීඩාංගණයේ එම ක්‍රීඩකයා දුෂාන් නිමන්ත ඔහුව ක්‍රීඩාංගණයේ සීමාවෙන් එළියටම ඇදමන් සමත් වෙනවා. සාන්ත සමාවෙන් නාලන්ද විදුහලේ ක්‍රීඩකින් නාලන්ද විදුහල තමන්ගේ ආරක්ෂාව ගැනත් ඉතාමත් හොඳින් සිතා බලමින් ඒ වගේම තමන්ගේ ඉදිරිපෙළ පසුපෙළ සුසංයෝගය අනිවාර්යෙන්ම හරියාකාරව සාදා ක්‍රීඩා කළ යුතුමයි මෙම තරගයේ ජය ගැනීම නම්. නාලන්ද විද්‍යාලයේ පන්දු පාපහර සුරගේ වේගයේ වෙනස හොඳින් වැටහෙනවා මම හිතන්නේ මේ මොහොතේදී. ලියොන් නැවතත් එම ස්ථානයේ සිටම තරගය ආරම්භ කළා. මේ අවස්ථාවේදී එකින් එක දෙපස්සට බන්දු පහර එල්ල කරමින් සිරනාකාරයක් තැන් පෙන්නුම් කරන්නේ. මොකද කිව්වොත් සාන්ත ජෝන් විද්‍යාලයට නම් මේ වෙනුවටත් ජය කණුව පෙනෙමින් තිබෙන ලකුණු 19ක් ඔවුන් ඉදිරියෙන් සිටින්නේ. ඉතින් නාලන්ද විද්‍යාලයේ අනිවාර්යම උත්සාහ දිනුම් තුනක් ප්‍රවර්තනයන් දෙකක් සාර්ථක කරගත යුතුමයි නාලන්ද විද්‍යාලය මෙම ලකුණු මට්ටම සම කරන්නට නම්. පස් දිනකින් යුත් ලයින්ට් අවස්ථාවක් සාර්ථකයි නාලන්ද විදුහලට සම වෙන්න සාන්ත ජෝන් විදුහලට. මෙන්න සාන්ත ජෝන් මහත දෙහත ක්‍රීඩකයා තරුඳු නිරෝෂන් නැවත තොන්ගේ වේගයෙන් ඔවුන් වාසි ලබා ගන්න තමයි මේ මොහොතේදී උත්සාහ දරන්නේ. ස්ක්‍රම් ඔෆ් ක්‍රීඩකයා ඉතාමත් හොඳින් ඒ මොහොතේදී කල්පනා කළා. නමුත් සාර්ථක නැහැ. නමුත් ඔවුන් හොඳින් ආක්‍රමණය කර පිටි ආක්‍රමණය කරගෙන ඉදිරියට දෙන ආකාරයටම පෙනියන්නේ. අපි දුටු දෙයක් තමයි සාජිත් සාන්ත ජෝන් ක්‍රීඩකයන්ගේ පන්දු හුමාරුවේ වේගයත් ඒ වගේම ඔවුන්ගේ කපටිකමත් බොහොම හොඳින් මැනවින් ඔවුන් පෙන්නුම් කළා පළවෙනි අර්ධයේදී. නාලන්ද විද්‍යාලයේ යම් තාක් ගුරුමුටේ ග්‍රහණය කරගත්තත් ඔවුන්ට හරි හැටි පල නෙලා ගන්න හැකි වුණේ නැහැ. එන තවත් පාපහර නැවතත් සන්තු ජෝන් විද්‍යාලයට පන්දු පිරිනැමෙනවා. හැකි වේවිද උත්සාහ දිනුමක් ලෙස ප්‍රවර්තනය කරගන්නට? සන්තු ජෝන් විදුහලේ නිමන්ත පෙරේරා ඉතාමත් විශිෂ්ට ලෙස මේ මොහොත දක්වාම ඔහු ක්‍රීඩා කරමින් සිටිනවා. නැවතත් පන්දුව නාලන්ද විදුහල අතරට. ඔහුගේ ඉදිරි පෙළ තමත් පිබිදි තිබෙන ආකාරය තමයි පෙනෙන්නේ. ඔවුන් ඉදිරියට ඇදෙනවා ක්‍රීඩකින් 3-4 දෙනෙක් ඇඟේ එල්ලගෙන ඉදිරියට ඇදෙනවා නාලන්ද විදුහල් කණ්ඩායම. ඒ හැරෙත්තන සිදුවිය යුතු දෙයක්. මෙන්න හොඳින් පන්දු හුමාරු කරගනිමින් ඉදිරියට ඇදෙනවා නාලන්ද විද්‍යාලය. නමුත් ඒ අවස්ථාවේදී ඔහුට පන්දුව පිටට ලබා දීමට සිදු තිබුණා. නමුත් මේ මොහොතේදී ඔවුන්ට සිදුනේ පන්දුව සාන්ත ජෝන් විදුහලට පූජා කරන්නට කිව්වොත් වඩාත් නිවැරදි.
නැහතත් පන්දුව සාන්ත ජෝන් විදුහලට තමන්ගේ වේගෙන් වැඩක් ගනීද නමුත් එතරම් සාර්ථක නැහැ ඔවුන් නැවතත් පන්දුව නාලන්ද විදුහල සොරකම් කිරීම උත්සාහ දරුවත් පන්දුවේ වාසි හිමිවන්නේ නැන සාන්ත ජෝන් විදුහලට Get back. Santa John Vidyale Aramun. Mangitana palami unadi sitama metek. Kisi avurugen wenas wala na. Ounta awashya ikmani. Lakun laba ganima. Tamange lakun purwa ihala damimata. E palmu orde dita hondin ounta. Basi wina akarata katiyutu kala. Ay balamu dewana arde edi. Kumak wevida awasan pratipalaya kiyala. Nalanda Vidyale nam mita wada. Sahenna utsahaye pidane kida kala yutui. Me tarange ඔවුන්ට වැඩි වාසියත් කරගන්න නම් තවත් ලයින් අවුට් අවස්ථාවක් ශාන්ත ජෝන් විදුවල් තමයි මොහොතේ වාසිය දෙවන අර්ධයේදී පන්දුවේ වාසිය සහ පන්දුව කවුරුන් අතද තිබෙන්නේ යන්න තමයි ඉතාමත්ම හොඳින් බලාගත යුතු කරුණවන්නේ නැවතත් හොඳින් පන්දුව සොරා ගන්නවා මේ මොහොතේදී නාලන්ද විදුහල පන්දුවේ වාසිය තවමත් නාලන්ද විදුහලට තමයි විනසුතුමන් ලබා දෙන්නේ නැවතත් ඉදිරිපෙළ ශක්තිමත් ක්‍රීඩකයින් සූදානම් පිටිය ආක්‍රමණය කරමින් ටිකෙන් ටික ඉදිරියට ඇදෙන්නට කිමෙන් කිමෙන් ඉදිරියට ඇදෙනවා නමුත් තවමත් නාලන්ද විද්‍යාලය ක්‍රීඩෙන් සිටින්නේ ඔවුන්ගේ අන්තේ ටයිම් ඕෆ් නම්බර් 12 कहा कार्ड पदक नियुक्त करना है मोहते दी सांत जोन विदुहले अंक दोला की डक है मणित करुणा नायक महितना आकार ये टा क्रीडा के कु मेल्ले किरी में वर्द कि वो त हाइट आकर लगा कादारे मम हितना आकार ये मुकदे वस्तावेदी एम अवस्थावितामत හොඳින් පෙනුනේ නම් නැහැ නමුත් ඔහු ක්‍රීඩකෙන් මෙල්ල කරන ආකාරයට වෙන්නේ නැති මේ මොහොතේදී ඔහුට කහා කාඩ් පත් නිකුත් කළ විරුස්තුමන් ඒ අවසරයෙන් නාලන්දා විද්‍යාලය පන්දුවේ වාසිය තමන් අතර ගන්නවා ඒ වගේම සන්ත් ජෝන් අන්තයට ඔවුන් මේ අවස්ථාවේදී පිවිසලා සිටින්නේ මෙන්න නාලන්දා විද්‍යාලයේ උත්සාහය කෙසේ හෝ ඉදිරිය වලල්ල බිඳගෙන උත්සාහ ගැනීමක් ලබා ගැනීම නමුත් ඉතින් මේ මොහොතේ නැවතත් ඔවුන් පන්දුව පූජා කරනවා සාන්ත ජෝන් විදුහලට බොඩි වේට් නොට් සපෝටින් ද රකේම නැත්තම් තමන්ගේ බර රක් අවස්ථාවකදී හරි ආකාරව භාවිතා නොකිරීම තත්ිතා උණුසුම් තත්යක් මේ මොහොතේදී තරගය තුලදී විනසුතුමන් බලා සිටනවා මේ සීල දෙයක්ම අවසන් වන තෙක් තරග නැවත ආරම්භ කරන්නට නායකයයි තමත් හොඳින් තමන්ගේ කාර්ය බාරිටු කරන තමන්ගේ කණ්ඩායම තමන් යටතට යටත් කරගනිමින් අනවශ්‍ය දේවල් සිදු නොකර තරගය ක්‍රීඩා කළ ජයග්‍රහණ ක්‍රීඩාව වෙනුවෙන් ක්‍රීඩා කර ජය පරාජය විඳගෙන ඉදිරියට යමු කියන සාන්ත ජෝන් නායකයා එනි ඔයා නිකන් හරි කතාවක් කිව්වොත් එහෙම මම යුරෝ කාඩ් එක කෝචස්ලා සර්ලා දාල් නැහැ ඕකේ ඕගොල්ලෝ ගන්න ඊට පස්සේ අය මොනවද කියන්න බෑ ඕකේ රෙඩි ඕකේ ඕකේ විනිසුර තුමන්ගේ උපදෙස් ඉතාමත් පැහැදිලි තරංගයේ හරි ආකාරයට කෙරිය යුතු නම් හරි ආකාරව ක්‍රීඩා කර තරංගයේ වෙනුවෙන් ක්‍රීඩා කර අපි ඉදිරියට කරගෙන යමු කියා තමයි විනිසුර තුමනේ මොහොතේදී නායකයන් බවසන්නේ නම්බර් 11 එලිට ලයින් එකට ෂව් කරන්න එපා බෝලේ දිනන්න දෙන්න ෂව් කරන්න එපා බෝලේ දිනන්න දෙන්න ඕකේ රෙඩි ස්ක්‍රම් අවස්ථාවක් පන්දුවේ වාසිය සන්ත් ජෝන් විදාලේ සෙට් ස්ටඩි චාලු චාලු वासीदायक මේ මොහොතේදී සාන්ත ජෝන් විදුහල ක්‍රීඩා කරන ක්‍රීඩකින් 14ක් සමගින් එක් ක්‍රීඩකෙක් කහ කාඩ් පතක් ලබාගෙන පිටින් එළියේ සිටනවා විනාඩි 10ක් ගත වන තෙක් නැවතත් ඔවුන් මේ මොහොතේදී
කෙසේ හෝ උත්සාහ දිනුමක් වාර්තා කළා නම් ඉතාමත් අතිවිශිෂ්ටයි. නැවතත් ඔවුන් තිබුණා මේ මොහොතේදීත් නැවතත් පන්දුව තවත් එක් ක්‍රීඩකයෙකුට හුමාරු කරා. නමුත් ඔවුන්ගේ විශාල අංකයේ ක්‍රීඩකයා තරඳු නිරෝෂණ ස්තර තමන් සමග යන්නට. ඒ වගේම සජිත් මේ අවස්ථාවේදී සාන්ත ජෝන් විද්‍යාලයේ උත්සාහ දක්වා වාර්තා කළොත් තරඟ අනිවාර්යයෙන්ම නලන්ද විද්‍යාලයෙන් ගිලිහියාම රක් බෝල් එක අතින්ද බෑ නෙක්ස්ට් ස්ථිරයි සහතිකය කීම් ඕල් දි නලන්ද විද්‍යාලයේ කොහොමද කියන්නේ නෙක්ස්ට් ටයිම් යෙලෝ කාඩ් ඈ කියන් රක් බෝල් එක අතින්ද විනිසුරුවගේ හෑන්ස් විනිසුරුවගෙන් අවවාදයක් ලැබෙනවා නලන්දා විද්‍යාලයේ ක්‍රීඩකයන්ට. තවත් ටච් අවස්ථාවකින් පිටි ආක්‍රමණ කරමින් ඉදිරියට යදෙන්නට සාන ජෝන් විදුහලට අවස්ථාව හමු වෙනවා. ඉතින් මේක තමයි ශනුක මං කලින්ම කිව්වේ සුළඟේ වේගයත් සමග ක්‍රීඩා කළා නම් සාන ජෝන් විදුහලට ප්‍රථම අර්ධයේ ඉතාමත් හොඳින් නොවේම ඔවුන් එම වාසිය හොඳින් ලබා ගත්තා. නමුත් මේ මොහොතේදී නාලන්ද විදුහලට සිදු වෙ තිබෙන්නේ ඔවුන් පන්දුව තමන් අත ලබා ගන්න සෑම මොහොතකදීම පන්දුව පාපහර එල්ල කරමින් ගුවන්ගත කිරීම තමයි ඔවුන් හිතන්නේ. එයින් ඔවුන් ඉතාමත් අවාසිදායකයි. නැවතත් අංකාට ක්‍රීඩකයන් ෆොන්සේකා මම වර්ණගෙනම ඉතාමත් විශාල ප්‍රමාණයක් මේ තරඟ තුළද කිව්වා. ඔහු තරගයේ සෑම තැනකම ක්‍රීඩා කරනවා. ඒ වගේම තමයි තරගයේ සංජෝනිදොලේ ඉදිරි පෙළ ඉතාමත් හොඳින්ම විශාල කාර්යභාරයක් කරා මේක තරගයේ අතරතුරදී. සාන්ත ජෝන් ඉදිරි පෙළ තරගයට අවර්තීනු අවස්ථාවේ සිටම තේරුම් ගත්තා කොහොමද සිදුවේ යත්තේ කියලා. එයින් උපරිම පලන ලාගත්ත ඔබට ලකුණු පුරදස බැලුවත් පෙනේ ඔවුන්ගේ ඒ වෑයම කෙතරම් දුරට සාර්ථක වෙලා තියෙනවද කියලා. මෙන්න සන්තෝෂ් නැවතත් උත්සාහ දරනවා. තවත් නොකෝන අවස්ථාවක් පන්දුවේ වාසිය නාලන්දා විදුහලට. නාලන්දා විදුහලට කළ හැක්කේ කලියුත්තේ එකම දෙයයි. සාන්ත ජෝන් විදුහල උත්සාහ දිනුම් වාර්තා කිරීමෙන් නවත්වමින් ඔවුන් කෙසේ හෝ වේගයෙන් උත්සාහ දිනුම් වාර්තා කිරීම. ඉතාමත් විශාල කාල පරාසයක් නම් නැහැ. නමුත් තමන්ට තිබෙන වේලාවෙන් කෙසේ හෝ තමන්ගේ අවශ්‍යතාවෙන් ඉටු කරගෙන තමන්ගේ සංයුතින් හදාගෙන ක්‍රීඩා කරන තමයි නාලන්දා විදුහල සිදු වෙන්නේ. නොවේ සාජිත්, මොකද ප්‍රථමාර්ධයේදීම ඔවුන්ට අවශ්‍ය කරන සියලු පීඩනයන් ඕනාවටත් වඩා වැඩියෙන් සංජෝන් විදුහලෙන් නාලන්දා විදුහල වෙත ලබා දී හමාරයි. නමුත් මේ මොහොතේදී පන්දුව සාන්ත ජෝන් විදුහල අතර පත් වුණොත් මම නම් හිතන්නේ අනිවාර්යෙන්ම ඔවුන් සමත් තවත් උත්සාහයක් වාර්තා කරන්නට. නාලන්දා විද්‍යාලයේ ලෙහෙසි පහසු කාර්යයක් නම් නැහැ. නමුත් ක්‍රීඩාව අවනිශ්චිතයි. අපි බලමු නාලන්දා විද්‍යාලයේ තමන්ගේ වාසනාව කෙසේක හරවා ගනිවිද කියලා. නැවතත් පන්දු පහර පිටියෙන් එළියට යොමු වන්නේ අවස්ථාවේදී තරගයේ මදක් උණුසුම් වන ආකාරයක් තමයි මේ මොහොතේදී පෙනී යන්නේ. සාන්ත ජෝන් විදුහල විශාල පීඩනයකින් තමයි ක්‍රීඩා කරන්නේ සාධාරණයි. නමුත් ඔවුන්ට තිබුණා ඉතත් වඩා හොඳින් ක්‍රීඩා කරන්න. Number 10. පුතා ගහ ගන්න බෑනේ. ෆ්‍රැන්ක්ස් ඕක තමයි වෙන්නේ. ආ ඊළඟ සැරේ මම ඔයාට කාඩ් දෙන්නේ ඈ. සර්. තවත් පහ කාඩ් පදක් මේ මොහොතේදී නාලන්ද විදුහලේ දේශාන් අලහතුන්. කණ්ඩායම් දෙකම දැන් සමයි. ක්‍රීඩකින් 14ක් සමග තමයි ක්‍රීඩා කරන්නේ. ලෙඔන්. මෙන්න සාන්ත ජෝන් විද්‍යාලය උත්සාහ දරුවා ඉදිරියට පැමිණෙන
පන්දු නැවතත් නාලන්ද විදුහලටට නාලන්ද විදුහලේ අමිල වණිගසේකර සූදානම් පන්දුව ක්‍රීඩා පිටිය තුලට එල්ල කිරීමට හොඳින් ලබා ගන්නවා සජිත් ඒ වගේම මතක් කළ යුතුයි මේ ප්‍රේක්ෂකින් ලැබෙන පීඩනය මේ ක්‍රීඩකින්ට වංගි දන්නේ බොහොම ලෙස බලපානවා ඔබට පේනවා ඇති සන්ත ජෝන් විද්‍යාලයේ ප්‍රේක්ෂක රසක් පැමිණ තිබෙනවා අද මේ අවසන් මහා තරගය නරඹන්නට ඒ වගේම සලක මතක ඇති අපි පසුගිය සෞන්දා දින ගාල්ලදී රිච්මන් අලෝසියස් මහා රග්බි තරගය දකුණු ලක මහා සංග්‍රාමයේ අපි papare.com තුලින් ඔබට ගෙනාවා ගාල්ලේ සදිවිව එහෙත් ඊටම විශාල ප්‍රේක්ෂකින් සිටියා ප්‍රේක්ෂකින්ගේ තරගයක් බවට පත් වුණ අවසානයේදී මේ තරගය නැවතත් පන්දුව ලබා ගන්න විදුහල නමුත් වාසි හිමිවන්නේ සාන්ත ජෝන් විදුහලට ප්‍රේක්ෂකින්ගේ පීඩනය හසුරුවා ගැනීමට නොහැකි වීම යම් තාක් දුරකට මේ ක්‍රීඩකින්ගේ අද්දකින් මදිකම විය හැකි නම්බර් 5 අනිවාර්යෙන්ම නැවත පන්දුව නම්බර් 5 කවුරුන් අතටපත් වේ තවත් කහකාට් පතක් නාලන්ද විදුහල් කණ්ඩායමේ අංක 5 ක්‍රීඩකයා වන් හිටන්නේ නම්බර් 5 අවුට් අංක 5 ක්‍රීඩකයා මතීෂ අලහකොන් ඕකේ දාගන්න තවත් ක්‍රීඩකෙක් ඒ අනුව කහකාට් පතකින් එළියට පිය නගනවා නාලන්ද විද්‍යාලේ ඉතමත් අසීරු තත්ත්වයක් නාලන්ද විද්‍යාලයට තරංගයේ පීඩණය වැඩි වෙන්නට ක්‍රීඩකයන් අතින් සිදුවන අත්වැරදීම් බොහොමයි නමුත් මේ මොහොතේදී නාලන්ද විදුහලේ ඉතාමත් හොඳින් බලාගත යුතුයි තමන්ගේ ක්‍රීඩකයන් කෙසේ හෝ තමන් යටතට ලබා තියාගෙන මෙම තරංගයේ ජය ගැනීම තමයි ඔවුන්ගේ එකම අභිලාෂය විය යුත්තේ නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් 13 දෙනෙකුට සන්ත ජෝන් විද්‍යාලයේ ක්‍රීඩකයන් 14 දෙනෙකුට තමයි පීඩී ක්‍රීඩා කරන්නේ වේගවත් සාන්ත ජෝන් පිල කියලා කිව්වොත් නිවැරදිද? අනිවාර්යයෙන්ම ඔවුන් පිටියේ වගේම ලකුණු ලබා ගැනීමේදීත් ඉතා හොඳින් වේගයෙන් හැසිරුණා කියන්න පුළුවන්. මෙතෙක් පැවති විනාඩි 50 තුලම ඔවුන්ගේ ආධිපත්‍යය තමයි රාජකීය ක්‍රීඩා සංකීර්ණයේ පෙන්නුම් කළේ. එයට මනෝයින් සහයෝගයක් දෙමින් ඔවුන්ගේ ප්‍රේක්ෂකීන් රසක් අද මේ අවසන් තරගයට පැමිණ තිබෙනවා. රෙඩ්ස් මාක් ශබ්ද කෙමින් කෙමින් වැඩි වෙනවා ප්‍රේක්ෂකීන්ගේ. පළමු වරදී එතරම් ශබ්දයක් තිබුණේ නැහැ. නමුත් දැන් කෙමින් කෙමින් ප්‍රේක්ෂකීන්ගේ නාද ක්‍රීඩාංගණය පුරා සිසාරා පැතිරෙනවා. අමිල වණික සූර්ය සූදානම් පන්දු එල්ල කරන්නට ක්‍රීඩාංගණය තුලට සාර්ථක නම් සාර්ථක නැහැ මොහොතේදී නොකෝන අවස්ථාවක් පන්දුවේ වාසිය හිමිවන්නේ නාලන්ද විදුහලට නාලන්ද විදුහලේ ඕකේ චනුක ඩිල්ෂාන් ඒත් ඕකනේ මේ මොහොතේදී 7 නම්බර් 11 නම්බර් 11 පන්දුව එල්ල කර යුතුයි පන්දුව යොමු කළ යුතුයි ස්ක්‍රම් අවස්ථාව තුලට ස්ක්‍රම් අවස්ථාවක් වාසිය නාලන්ද විද්‍යාලයට Break up. 7. Okay, ready? Okay, ready? Now that finishes to Mansoodhanam Tarange Aramba Kirimattu. Crouch! Bind!
නාලන්දා විදුහල අතති පන්දුව ඔවුන් හොඳින් උපයෝගී කරගනිමින් ඉදිරියට ඇදෙයිද පන්දුව නැවතත් ගුවන්ගත කරමින් ඉදිරියට ඇදෙන්න තමයි සූදානම නමුත් පන්දුව කෙලින්ම ඇදී යන්නේ සාන්ත ජෝන් විදුහලේ වේගවත් ක්‍රීඩකයා කෙවින් සන්තුෂ්කි අතට හොඳින් මෙල්ල කරනවා නාලන්ද විදුහල් ක්‍රීඩකින් ආරක්ෂාව තරගෙන තිබෙන්නේ නමුත් ඔවුන් ලකුණු රැස් කර ගැනීමට එතනම් උත්සුකභාවයක් නම් පෙනෙන්නට නැහැ පන්දුව තමන්ගේ අතට ලැබුව වහාම පන්දුව නැවතත් ගුවන් ගත කර අනිත් කණ්ඩායමට ලබා දෙන්න තමයි ඇත්තම සිදු නොවිය යුතු දෙයක් නාලන්දා විද්‍යාලයේ මේ අවස්ථාවේදී සිදු විය යුත්තේ පන්දුව කෙසේ හෝ තම අත තබාගෙනම ලකුණු රැස් කර ගැනීම පන්දු පූජා කිරීමෙන් ඇත්තටම සන්ත ජෝන් විද්‍යාලය හැම ලැබෙන හැම අවස්ථාවක් හොඳින් සාර්ථක කරගෙන කෙමෙන් කෙමෙන් ඉදිරියට ඇදෙනවා දැට්ස් මා 7 7 7 7 ශ්‍රම අවස්ථාව තුළට පන්දු යැවීමට නිමන්ත පෙරේරා සූදානම් සාන්ත ජෝන් විදුහලේ රෝච් බයින් සෙට් ස්ටඩි හේ හේ රෙඩ් සාන්ත ජෝන් විදුහල තරගයේ ආරම්භ වූ මොහොත පටන්ම පීඩනය ඉතාමත් හොඳින් මැඩගනිමින් පීඩනය නාලන්ද විදුහලට ලබා දෙමින් ක්‍රීඩා කරන ආකාරයක් ලැබුණා දැන් නැවතත් අංක 30 ක්‍රීඩකයා කෙවින් සන්තුෂ් වේගෙන් දිව යනවා හොඳ උත්සාහදිනුමක් වාර්තා කරයිද තවමත් ඔහු වේගවත් ඔහු මෙල්ල ගන්න හැකිවන්නේ නැහැ තවත් උත්සාහදිනුමක් කෙවින් සන්තුෂ්ගෙන් අලංකාර උත්සාහදිනුමක් ශනුක මා මුලින් කියූ ආකාරයටම නාලන්ද විදුහල් ප්‍රේක්ෂකාගාරය නිහඬ කරන්නට ඔහු සමත් වෙනවා මේ මොහොතේදී ලකුණු 34.51 වන විනාඩියේදී සාන්ත ජෝන් විදුහල නාලන්ද විදුහල්ට එරෙහිව කෙවින් සන්තුෂ් නැවතත් ඔහුගේ වේගය විදහා පාමින් ඉතාමත් අලංකාර ලෙස නාලන්ද විදුහල් ආරක්ෂාව අසරණ කරමින් එම උසස්න වාර්තා කළා ඉතින් මේ අයම පුනරූපණය තමන්ගේ අර්ධයේ සිට පන්දුව රැගෙන දිව යනවා මෙන්න දිව යනවා ඔහුගේ පාද චලනයන් බලන් නාලන්දා විද්‍යාලය ආරක්ෂකයන්ට කිසිදු අවස්ථාවක් ලැබෙන්නේ නැහැ ඔහුව ස්පර්ශ කරන්නවත් ඒ අවසරයෙන් ඉතා දර්ශනීය උත්සාහ දිනව කාර්තා කරනවා කෙවින් සන්තුෂ් මෙන්න ප්‍රවර්තනය නිමන්ත පෙරේරා ප්‍රවර්තනය සාර්ථක කරගනීද ප්‍රවර්තනය සාර්ථකයි නිමන්ත පෙරේරා මෙතෙක් පහර දුන් ප්‍රවර්තනයන් තුනෙන් දෙකක් සාර්ථක කරගෙනට ඔහුට හැකි වුණා කෙවින් සන්තුෂ් නිසකෙම ඔහුට මෙය අමතක නොවන තරගයක් වේවි ඉතා දර්ශනීය උත්සාහක දිනුම් දෙකක් වාර්තා කරන්නට හැකි වුණා කෙවින් සන්තුෂ්ට නම්බර් 7 හරිද තුන් වර්පෙන් බයිනවා තුන්සර බ්‍රෙඩ් පිස්සල බයිනවා එළියේදී මට මේ මෙහෙදී නෙවෙයි එළියේදී කන්නෂන් එක හා හා නම්බර් 7 නම්බර් 7 නම්බර් 2 රෙඩ්ස් හා මොකද්ද කරන්න ඕනේ නෑ මේවා කරන්න නෑ නම්බර් නම්බර් 7 නම්බර් 7 හරි ඈ නම්බර් 7 නම්බර් හා නම්බර් 7 නම්බර් 7 පුතා වාට රෙෆ්‍රිජරේටර් සර් මම රෙෆ්‍රිජරේටර් මොනවද තිබුණා සර් නෝ ටෝකින් ඕකේ සර් ඕකේ ඕකේ සර් රයිට් ඒ යන්නකෝ අදස් බෑක් ඕගොල්ලෝ යන්න අදස් බෑක් අදස් බෑක් අදස් බෑක් බෑක් යන්න යන්නකෝ නෝවත් මොනවත් කියන්න බෑ ඕකේ අතනින් talking next time card dena puta den man wada i warning karala tiyenne no warning ha hari team ekage discipline no discipline team ekage discipline ekak wage okay next time card e mote de winisuru keda kiyenne da avada ekama karuna time on winisuru pasu aakarayata leon kandame sukkana matar gatte utte ohu thamai ඔහු එය හරි ආකාරයට කර නැත්තම් ඔහුටත් තව කාඩ් පලක් නිකුත් කරන්න ඔහුගේ ක්‍රියාකලාපය නිසා නැවතත් සාන්ත ජෝන් විදුහල තමත් හොඳින් ඉදිරියට ඇදමින් පන්දුව ග්‍රහණය කරන්නට උත්සාහ දරනවා නැවතත් ලයින් ඔෆ් සයිඩ් අවස්ථාවක් එම රේඛාවෙන් ඉදිරියට ක්‍රීඩකෙක් විශේෂතුමන් පන්දුව ලබා දෙන්නේ පන්දුවේ වාසිය සාන්ත ජෝන් විදුහල අත නැවතත්
ටච් අවස්ථාවකින් වාසිය අත්කර ගැනීමට. එතරම් විශාල දුර ප්‍රමාණයක් ලබා ගතේ නැතත් කවුද කියන්නේ මේ නම්බර් 2 නම්බර් 2 නම්බර් 2 ඔව් දෙන කාඩ් එක නැත්නම් හරියන්නේ නම්බර් 2 නේ ඒකර පෙනල්ටි ඔව් හා ලයින් අවුට් නම්බර් 2 යෙලෝ කාඩ් ටෝකින් තවත් කහ කාඩ් අවස්ථාවක් ප්ලේ ඔන් ලයින් අවුට් නම්බර්ස් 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 8 men කෝල් නාලන්ද විදුහලේ සිම්බි හොක ක්‍රීඩකයා නිපුන් තිල්ලර තමයි මේ මොහොතේදී විනිසුතුමන් කහ කාඩ් පත නිකුත් කරන්නේ. ඔව් හරි. චෝකේ ඔකේ ඔකේ. රයිට් ප්ලේ ඔන්. ප්ලේ ඔන්. චෝකේ. පීඩන නිසාම නලන්ද විද්‍යාලයේ ක්‍රීඩකින්ගේ අතපසු සෑහෙන සිදුණා. මේ දෙවෙනි අර්ධයේදී. බෑක් ලාස්ට් බෝඩ්. කහ කාඩ් පත් තුනක්ම හිමි වුණා. නලන්ද විද්‍යාලයේ ක්‍රීඩකයින් ටොක් බෑක් ප්ලේ ඔන් නැවතත් කෙවින් කෙවින්ගේ දස්කම් බලා ගන්නට පුළුවන් වෙයිද අපිට ප්ලේ ඔන් හයි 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 නැවතත් ඉදිරිපෙළ ක්‍රීඩකයා හොඳින් දේ වෑමින් තවත් උත්සාහ දිනුවක් වාර්තා කරන අය මොහොතේදී තරිඳු නිරෝෂණ ඉතාමත් හොඳින් තමන්ගේ කාර්යභාරය ඉටු කළා ඉදිරිපෙළ ක්‍රීඩකයෙක් එතරම් දුරක් වේගයෙන් දිවයමින් උත්සාහ දිනුවක් වාර්තා කළා පන්දු රැගෙන යාමම ඇත්තටම බලන්න වටින දර්ශනයක් පෙන්නුම් කරනවා කතරම් දුරට නාලන්ද විද්‍යාලයේ ක්‍රීඩකයින් පසුබෑමක් ලක් වෙලා තියෙනවද කියලා මේ මොහොතේ මතක් කළ යුතුයි විශේෂයෙන්ම නාලන්ද විදුහල ක්‍රීඩා කරන්නේ ක්‍රීඩකයන් 12 දෙනෙක් සමග ක්‍රීඩකයන් 3 දෙනෙක් ක්‍රීඩාංගයෙන් එළියේ කහපාඩ් කහකාඩ්පත් හිමි කරගෙන තමන්ගේ අතපසු වීම නිසාම තරඟෙන් ඉවත් වී සිටීම සිදු වෙනවා වුන්ට නැවතත් නිමන්ත පෙරේරා සූදානම් ප්‍රවර්තනය සාර්ථක කරගන්න සාර්ථක වේවිද ඔහු මේ අවස්ථාවේදී පාපහරෙල්ල කරන්නේ සුලංගේ වේගයට විරුද්ධ දිශාවට සුලංගේ දිශාවට විරුද්ධ දිශාවට සාර්ථක වෙන්නේ නැහැ ප්‍රවර්තනයේ අවස්ථාවේදී නමුත් 10 මීටර්ස් ගිහිල්ලා ටකල් කරන්න ඈ 10 මීටර්ස් ගිහිල්ලා නමුත් මේ අධිරණ වලට තරඟයේ ඇත්තටම සන්ත ජෝන් විද්‍යාලයේ ප්‍රවර්තනය ප්‍රවර්තනයේ ලකුණ වැදගත් වන්නේ නැහැ මොකද උම් සෑහෙන් ඉදිරියෙන් සිටිනවා නාලන්ද විද්‍යාලයට වඩා නාලන්ද විද්‍යාලයට තවමත් එක දුත්සාහ දිනුමක්වත් වාර්තා කරන්න හැකි වෙන්නේ නැහැ මේ දෙවෙනි අර්ධයේ කහකාඩ් පත හිමි කරගෙන සිටපු නාලන්ද විදුහලේ අංක පහ ක්‍රීඩකයා මාතී ශාලහකෝන් ක්‍රීඩාංගණයට පැමිණ අවස්ථාවේදී විනිසුතුමන් පවසන්නේ ඔහු සිදු කළේම අත්වැරදීම ඔහුට හරි ආකාරව තේරුම් කර නැවතත් එසේ නොකරන ලෙස අවවාද කරමින් ඔහුව නැවතත් තරඟයේ වෙත පිළිගන්නවා තරඟයේ 58 වැනි මිනිත්තුවේ අපි සිටින්නේ සන්ත ජෝන් විද්‍යාලයේ මේ වුණිට ලකුණු 42ක් ලබාගෙන නලන්දා විද්‍යාලයේ ලකුණු 10ට වඩා 30ක් ඉදිරියෙන් සිටින්නේ ඉතාමත් හොඳ දෙනෙකුන් සිටින්නේ තරඟයේ තවත් නිමවන්නට මිනිත්තු කිහිපයක් පමණයි තිබෙන්නේ ඉතින් සන්ත ජෝන් විද්‍යාලය 2019 සභාපති කුසලානේ තම සතු කරගත් ආකාරයක් තමයි පේන්නට තිබෙන්නේ ඉතින් මේ ආකාරයෙන්ම අනිවාර්යෙන්ම නිමන්ත පෙරේරා නැවත තමන්ගේ කාර්යභාරය තමන් හොඳින් ඉටු කරමින් පසුබෙලට පන්දුව ලබා දෙනවා තමන්ගේ ඉදිරිපළ ක්‍රීඩකයන් දැන් මේ මොහොතේ තමත් වෙහෙසට පත් වී හමාරයි නැවතත් මෙවර නම් ඔහුට හැකියාව ලැබෙන්නේ නැහැ පන්දුව රැගෙන ඉදිරියටම යාමට විනිසුතුමන් තරඟය නතර කරනවා කෙවින් සන්තුෂ් පන්දුව ලබාගත් ස්ථානයේදී ඒ පන්දුව හොමාරු වූ ආකාරයේ ස්වම් ඩවුන් ප
පන්දුහුමාරුවාකාරයේ අත්වැරදීමක් ෆෝවර්ඩ් පාස් එකක් එහෙම නැත්නම් පන්දු ඉදිරියට ලබා දීමක් එසේ පන්දුව ලබා දිය නොහැකි රබ්බි මූලධර්මයන්ට අනුව පන්දුවේ වාසිය දැන් නාලන්දා විදුහල නමුත් එතරම් විශාල වෙනසක් තරගයේ ප්‍රතිපලයට වෙනසක් කිරීමට ඔවුන්ට හැකියාව නැහැ නමුත් ඔවුන්ට පුළුවන් බයි කුමක් තමන්ගේ පරාජයේ ලකුණු තත්ත්වය වෙනස අඩු කරගන්නට තමන්ගේ අභිමානය වෙනුවෙන් නලන්දා විද්‍යාලය ක්‍රීඩා කරනු ඇති මෙන්න අංක 10 ක්‍රීඩකයා උත්සාහ දරනවා කෙසේ හෝ බලල බිඳගෙන ඉදිරියට යෑමට නමුත් සන්ත ජෝන් විද්‍යාලය ආරක්ෂකේ නොවුව රැකවල් දම රැකගත්ත පන්දුවේ වාසිය තාමත් ඉතින් මේ අවස්ථාව තමයි ඔබට පෙනෙන්නේ ශනුක අත්දැකීම් අඩු ක්‍රීඩකයන් ක්‍රීඩා කරන විට ඇති අවාසිය ඔහුට තිබ්බා පසුබැලේ ඉතාමත් ක්‍රීඩකයන් සියල්ලක්ම වගේ පසුබැලේ ඔහුට සිටියා ඔහුට තිබ්බා පසුබැලෙන් පන්දුව ලබා දී තවත් ඉදිරියට පැමිණේ නමුත් ඔහුට හැකිවන්නේ නැහැ මේ අවස්ථාවේදී හේතුව ඔහු ක්‍රීඩකයන් වැඩි ප්‍රමාණයක් සිටියා තැනට ගිහින් තමයි මේ මොහොතේදී ඔහු සාන්ත ජෝන් විදුහලේ ආරක්ෂාවට හසු වූවා කියා පැවසුවත් මම වරක් නිවැරදි ඔව් ඇත්තම වරක් දෙවරක් හෝ හැරෙන්නට අද්දකී මද බව මේ ක්‍රීඩකයන්ගෙන් පෙන්වුම් ගන්නට තිබුණා බොහෝ අවස්ථාවලද පන්දු හෝමාරුවේ ප්‍රමාද වීම එසේ නැතිනම් තමන් තනියෙන් පන්දු රැගෙන යාමට උත්සාහ කිරීම වලින් තමයි බොහෝ අවස්ථාවලදී පන්දුව අනිත් කණ්ඩායම වෙත හෝමාරුනේ ඇත්තම මෙය කණ්ඩායම් දෙකට මේ බලපෑව පළමු වර්ධයේදී අමු දෙවන වර්ධයේදී සන්තුජෝ විද්‍යාල තමන්ගේ අතපසු වීම සෑහෙන්න හදාගෙන ඉතා හොඳින් ක්‍රීඩා ගන්නවා නලන්දා විද්‍යාලේ තවමත් ඒ පළමු වර්ධයේ ක්‍රීඩා කළ ආකාරයට තමයි ක්‍රීඩා කරන්නේ කරගැනීමට හැකි වෙයිද හොඳින් පන්දුව ලබා ගත්තා නමුත් එතරම් හොඳින් උත්සාහන වාතය හැකි වෙන්නේ නැහැ ඉතින් මේ තමයි මම මුලින් පැවසුවේ අද්දකීම් අඩු ක්‍රීඩකයන් ක්‍රීඩා කිරීම ඔහුට තිබුණා නැවතත් ඔහුගේ විශාල ඉදිරිපෙළ ක්‍රීඩකයෙක් ක්‍රීඩකෙක් යොදා ගනිමින් ඉදිරියට ඇදෙන නමුත් ඔහු හිතනවා ඔහුට තනිවම ඒ අවස්ථාව ඉදිරියට යෑමට දැන් නැවතත් පන්දුව නලන්දා විදුහලට ඊටමත් හොඳ දසුනක් නෙමෙයි මේ මොහොතේදී අපිට බලන්න හැකි වුණේ. නැවතත් අංක 14 ක්‍රීඩක යන නලන්දා විදුහලේ. නැවත හසු වෙනවා ශාන්ත ජෝන් විදුහලේ ආරක්ෂාවට. ආරක්ෂින් තිදෙනෙක් අවස්ථාවේදී ඔහු වැළකුවා. බක් රැගෙන යාමට කළ උත්සාහය. බක් සත්මිත්ක ප්‍රියසංක. තමන්ට හැකි වැරය යොදා ආරක්ෂා බෙදලන්නට උත්සාහ දරනවා. හරියන්නේ නැහැ. කුමක් දෙයස්සය සිදුවේ? ඔව් ඩ්‍රොප් ගෝලයක් වාර්තා කරන්න තමයි උත්සාහ දරන්නේ. නමුත් අසාර්ථකයි මේ වස්සේ ඩ්‍රොප් ගෝලයක් වාර්තා කිරීමෙන් ඔහුට සිදුවන ඵලයක් නැහැ. ඔවුන් තිබ්බා එම ලකුණු පහ අත් කරගෙන ඒත් සමගින් ප්‍රවර්තනයත් සාර්ථක ගන්න අනිවාර්යයි. ලකුණු තුන ලබාගෙන. මෙවුන්. උන්ට එම්තක් ආකාරයට උන්ගේ අභිමානය ලගන්න තිබුණා මෙන්න. අංක 8 ක්‍රීඩකයා වරුණ ෆොන්සේකා. යුද්ධ ටැංකියක් පොදු ක්‍රීඩකෙක් ඉදිරියට ඇදෙනවා. හේ හේ ටකල් රිලීස්. ඇත්තම බැලුවොත් සන්ත ජෝන් විද්‍යාලයේ අපි කියනවා වේගවත් ක්‍රීඩකින් වගේ මේ ඉදිරිපෙළ ආරක්ෂක වලල්ලා සෑහෙන වේගවත්. උන් සියල්ලම වේගයෙන් තමන්ගේ ප්‍රතිබාධින් අභිමා යෑමට සමත් වුණා මේ තරඟේ පුරාවටම. නැවතත් රග්බි ක්‍රීඩාවේ මූලධර්මයන් කඩකිරීමක්. ඕකේ. ෆෝවර්ඩ් පාස් මේ තුන්වෙනි ඉදිරියට පන්දුව මේ පිනැමීම මේ තරඟයේදී එයත් ඇත්තෙම පෙන්눔 කරන්නේ අද්දකී මද බව පන්දුව රැගෙන ඒ ලැබෙන අපි කියනවා ඒ තමන්ට ලැබෙන ජවයත් එක්ක උඩ සිටිය යුතුයි කොයි පැත්තට පන්දු යොමු කරන්න කියලා ඒ හරියට කරගන්නම් අනිවාර්යයෙන්ම උන්ට හොඳ අද්දකීම් අවශ්‍යයි රෙඩි වෙට් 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 බක් නැවතත් පන්දුව ගුවන් ගත කරනවා. එතරම් හොඳ දෙයක් නෑ නෙමෙයි මේ මොහොතේදී ඔය කරේ. නමුත් ඔවුන්ට හැකි වෙනවා පන්දුව ලයින් අවුට් අවස්ථාවක් නිසා පන්දුව තමන් අතට ගන්නට තරඟයේ අවසන් විනාඩි කිහිපය. ඉතින් ශනුක මේ මොහොතේදී අපි ක්ලියර් මෙන් තරඟයේ වීරයා ThePapare.com ක්ලියර් මෙන් තරඟයේ වීරයා 2 මීටර් මෙතන එන්න බෑ. කවුද කියා අපි තීරණ ලැබිය යුතුයි. අපි තීරණයකට එළඹෙමු. නමුත් තවම තරගය නිම නැහැ. ඒ නිසා අපි තවත් මිනිත්තු කිහිපයක් ඉවසලා
අපි බලමු මොකද අපි දුටුවා හොඳ දස්කම් කිහිපයක්ම සාන්ත ජෝන් විද්‍යාලයේ අනිවාර්යයෙන්ම තරිඳු නිරෝෂණ අංකයක ක්‍රීඩකයා ඒ වගේම තමයි නිමන්ත පෙරේරා ඒ වගේම වර්ණ ෆොන්සේකා ඔබ කිහිප අවස්ථාවම ඔහුගේ නම මතක් කළා අංක 30 කෙවින් සන්තු ෂෝගේ වේගවත් උත්සාහ දිනුම් දෙක ක්‍රීඩකයන් කිහිප දෙනෙම සිටිනවා අපි බලමු තරගයේ අවසාන උනන් පස්සේ කවුද මේකෙන් හොඳම ක්‍රීඩකයා වෙන්නේ කියලා අද මේ මයිලෝ සභාපති කුසල අනසාර මහ තරගේ තරගයේ වීරයා වන්නේ කවුද කියලා නැවතත් තනියෙන් ක්‍රීඩා කිරීම කණ්ඩායම රක් අවස්ථාවක් තුළට අනවසරෙන් ඇතුල්වීම කිව්වොත් වරා නිවැරදි කුමක් කරයිද කුමක් කළත් නාලන්දා ක්‍රීඩකයින් නම් සෑහෙන්න දුක් මුසුබ ආකාරයෙන් තමයි පෙන්වන්න තිබෙන්නේ ඔවුන් ක්‍රීඩකයින් ග්‍රීණංගණයේ එහෙම හා ඇවිදීමේදීත් හිනට අත් දෙක තබා ගැනීමෙන් තමයි බොහොම කනස්සල ස්වභාවකේ සිටින්නේ රෑම් එතරම් ක්‍රියාශීලී බවක් පෙනෙන්නේ නැහැ ලයින් අවුට් අවස්ථාවක් ලැබෙනවා නාලන්දා විද්‍යාලයට දවල රේඛාවට ආසන්නේ සාත ගන්න හැකි වේවිද? රයිට්. සෙන්නමා. දැක්ෂුමා. දැක්ෂුමා. පන්දු නැවතත් හොඳින් ග්‍රහණය කර ගන්නවා. නැත්නම් හොඳින් ග්‍රහණය කරගන්න නැතත් තමන්ගේ අන්තයේ තබා ගන්නට හැකි වෙනවා. සාජෝනි දොලට පන්දු ගුවන් කත කරමින් මේ මොහොතේදී අංක 13 ක්‍රීඩකයා සාන් ජෝන් විදුහලේ අයන්ත ජාලියගොඩ තවත් කහ කාඩ් පතක් සමා වෙන්න කෙවින් සන්තුෂ් හොඳින් පන්දු ග්‍රහණය කරමින් ඉදිරියට දිවෙයිද ලයින් අවුට් අවස්ථාවක් ලෙස තමයි මේ මොහොතේදී නම් කරන්නේ සහාය විනිසුතුමන් තරංගයේ අවස්ථාව අවසානයේ මේ මොහොතේදී සාන්ත ජෝන් විදුහල 2019 වසරේ මයිලෝ සභාපති කුසලාන පිළිවෙලින් පිළිදැකීමේ තරංගයේ අවසන් තරගයේ ජයග්‍රහණය අත්පත් කරගන්නවා ලකුණු 41-10ක් වශයෙන් මේ මොහොතේදී ඉතාමත් අනර්ග ලෙසින් ක්‍රීඩා කරමින් නාලන්දා විදුහල සියලුම ආකාරවලින් අසරණ කරමින් අන්ත අසරණ කළමින් මේ මොහොතේදී ඔවුන් ජයග්‍රහණය සමරන ආකාරයටම පෙනෙන්නේ ක්‍රීඩකයන් ක්‍රීඩාංගණයෙන් ඉපිල්ලෙමින් ඒ වගේම තමන්ගේ සතුට ප්‍රකාශ කරන ආකාරයක් තරගයේ ආරම්භක මිනිත්තුවේ සිටම සාන්ත ජෝන් විද්‍යාලය පීඩණය ඔවුන් අතර නොතබාගෙන නාලන්දා විද්‍යාලය පූජා කරමින් තරගයේ ක්‍රීඩා කළ නිසා තමයි මේ දැවැන්ත ලකුණු සත්වෙන් තත්ත්වයක් ඔවුන් ලබා ගන්න හැකිුනේ ඒ අනුව ලකුණු 41-10ක් ලෙස සාන්ත ජෝන් විද්‍යාලය 2019 සභාපති කුසලානයේ ජයග්‍රහණය කරනවා කොළඹ රාජකීය ක්‍රීඩා සංකීර්ණයේදී. ඉතින් thepapare.com clear main තරගයේ වීරයා මේ මොහොතේදී. මම නම් හිතන්නේ සාන්ත ජෝන් විදුහලේ අංක 8 ක්‍රීඩකයා වර්ණ ෆොන්සේකා. ඔහු ඉතාමත් හොඳින් සෑම තැනකම ක්‍රීඩා කළා. ඒ වගේම ඔහු අවශ්‍ය ස්ථානයේ අවශ්‍ය ආකාරයට ක්‍රීඩා කරමින් පන්දුව හොඳින් දෙපැත්තට හුවමාරු කරමින් ක්‍රීඩා කරන ආකාරය දක්න ලැබුණේ. අනිවාර්යයෙන්ම සජිත් මහත් ඔබගේ තීරණයට එකඟ වෙනවා. පළමු වර්ධයේදී ඔහුගේ දස්කම් සෑහෙන්න කැපිපෙනුණා විශේෂයෙන්ම සාන්ත ජෝන් විද්‍යාලයේ ලකුණු 29 පුරාවටම. දෙවැනි වර්ධයේදීත් ඉතා හොඳින් ක්‍රීඩා කරමින් සාන්ත ජෝන් විද්‍යාලය ජයග්‍රහණය කළා ගෙන යාමට වර්ණ ෆොන්සේකා ඉතා දැවැන්ත කාර්යභාරයක් ඉටු කරා. ඉතින් මේ දෙවන අර්ධයේ පුනරූපණය කෙවින් සන්තුෂ්ගේ අලංකාර දිවෑම මීටර 50කට වැඩි ප්‍රමාණයක දුරකින් සිටක ඔහු ඒ දිවයන ආකාරය තමයි දැන් පෙනී යන්නේ. වටිනා උත්සාහ දිනුමක් කෙවින් සන්තුෂ් අමතක නොවන තරගයක් වනු ඇති අනිවාර්යෙන්ම ඔහු කහ කාඩ් පතක උත් ලබා ගත්තා. උත්සාහ දිනුම් දෙකක් වාර්තා කරමින් මේ ඉදිරි පෙළ ක්‍රීඩකයා තරිඳු නිරෝෂණ දෙවන අර්ධයේ දෙවැනි උත්සාහ දිනුම. ඉතින් මේ මොහොතේදී
සාන්ත ජෝන් විදුහල සහ සාන්ත ජෝන් විදුහල සහ සමාවෙන්න නාලන්දා විදුහල අතර 2019 මයිලෝ සභාපති කුත්ලාන පිළිමවල පිට දැකීමේ රග්බි තරඟයේ අවසන් මහා තරඟය අවසන් වන්නේ මේ ආකාරයටයි. ඉතින් ප්‍රීමියර් කුසලාන මයිලෝ ප්‍රීමියර් කුසලාන බිලිමොල් පිටු දැකීමේ තරඟය අනෙක් තරඟය 4:15ට රාජ්‍ය ක්‍රීඩා සංකේතයේ සිටම අප සූදානම් ඔබ වෙත ගෙනෙන්නට ThePapare.com තුලින් සජීවී නරඹන්නට පුළුවන්. තව සුළු මොහොතකින් අපි සූදානම් ඒ ඔබ වෙත ගෙනෙන්නට. ඉතින් ඔබට තිරය දිස් වෙනවා සාන් ජෝන් විදුහල ප්‍රේක්ෂකයන් සමගින් ඔවුන්ගේ සතුට සමරන ආකාරය. මේ අනුව සභාපති කුසලාන අවසන් තරඟයේ සජීවී විකාශයෙන් සජිත් නැසිම සමග මම ෂණුගමගේ සමු ගන්නවා. රැඳී සිටින මීළඟට අගමැති කුසලාන අවසන් තනගේ ThePapare.com හරහා ඔබට සජීව නරඹන්න පුළුවන්. දැන් යහපෝෂා දන්නේ ඉරිඟු සහල් මුං සෝයා විතරක් නෙවෙයි කිරිත් එකතු කරලා. ඒ නිසා මා චේන්ජ් වුණා. ලංකාවේ ළමයින්ගේ අලුත්ම සෝයා ගැනීම. මේක රසයක. බැලිබන් යහපෝෂ රසයකට චේන්ජ් වෙන්න. කිසි ගැම්මක් නැහැ. පදම පරක්කුයි. සුමීරි පානේ පදමට ගහලා දවස පුරා ගතට දැනෙන මිහිරක් බුබුදා. හොඳම මැලිබන්තේ කහට පදම නියමෙට රස සමගමු සූනා මැලිබන්තේ එක්ක අපේ දවස රස වුණා පදම වරුනේ කහට පදම නියමෙට රස සමගමු සූනා මැලිබන්තේ පදමට කහට සුවිසලි ලක්ක වෙනුවෙන් සෑම අංගලක් දක්වාම දහඩිය හෙලීම සැබෑ පිරිමියෙකුගේ ගතියක්. ඔබේ උත්සාහය තියුණු වෙන තරමට ඔබේ ශරීරයේ උත්සාහයට අභියෝග කරයි. මුලින් දහඩිය, ඉන්පසු ග්‍රීස්, අන්තිමක ඉස්සොරි. ක්ලියර්මෙන් සමගින් නැගිටින්න කාලයයි මේ. සාමාන්‍ය ෂැම්පූලට වඩා දෙගුණයක් ක්‍රියාකාරී ක්ලියර්මෙන් ඔබත් සමග ඉස්සොරි වලට එරෙහිව සටන් වදී. ඔබේ ජයග්‍රහණයට පෙර මං සදන අසම සමී ලක්ක වෙත යන සැබෑ පිරිමින් විදුවෙන්ම සුවිශේෂී ක්ලියර්මෙන් ලුවන්කේගේ මෙන්ස් ෂැම්පූ. ශ්‍රී ලාංකික සමගයේ තේරීම no limit. When she's special, she's not just a girlfriend. She is your sweetheart. When you feel it, you don't just call it sunshine. You call it warmth. When you reveal your deepest emotions, it's not just art. It's freedom. And when its essence is premium cocoa butter, it's not just chocolate. It's Ravello. Chocolate so special, you call it Ravello. Drift in search of happiness. Fashion inspired by emotion. Glitz, the fashion destination. I start each day with a dream to win. Training, working hard, rain. How strong the other team is, nothing can stop me. Nourishing Milo with its unique combination of chocolate, malted barley and B vitamins, together with the goodness of milk, brings out the winner in you. Milo, fueling the winning spirit. Nestle, good food, good life. Okay, she's ready. Yes, I'm ready. Impressive CV, but why do you want to work here? Is your unlimited package limiting you? Be really unlimited with the largest network. Talk unlimited with more than 13 million Sri Lankans with Dialog. Dialog Blaster Unlimited. A range of daily, weekly and monthly plans. Dial #678# to convert your package or get a new connection. It's always been my dream to be a part of a blue chip company. දැන් යහ
පෝෂාදන්නේ ඉරිඟු සහල් මුං සෝයා විතරක් නෙවෙයි කිරිත් එකතු කරලා. ඒ නිසා මා චේන්ජ් වුණා. ලංකාවේ ළමයින්ගේ අලුත්ම සෝයා ගැනීම. මේක රසයක. බැලිබන් යාපෝෂ රසයකට චේන්ජ් වෙන්න. කිසි ගැම්මක් නැහැ. පදම පරක්කු ඇයි? සුමීරි පානේ පදමට ගහලා දවස පුරා ගතට දැනෙන මිහිරක් බුබුදා. හොඳම මැලිබන්තේ. කහට පදම නියමෙට රස සමගමු සූනා. මැලිබන්තේ එක්ක අපේ දවස රස වුණා. පදම වරුනේ. කහට පදම නියමෙට රස සමගමු සූනා. මැලිබන්තේ පදමට කහට. ශ්‍රී ලාංකික සමගයේ තේරීම. Stumble upon a surprise, fashion inspired by emotion. Glitz, the fashion destination.